versus CDB team. අපි දැක්කා පහුගිය තරඟවට කිපය තුල ෆෙයා ෆස්ට් කණ්ඩායම ඉතාමත් දක්ෂ ආකාරයෙන් තරඟ කරන විශේෂයෙන්ම ෆෙයා ෆස්ට් කණ්ඩායමට දක්ෂ සෙන්ටර් ක්‍රීඩකයෙක් සහ ගෝල් කීපර් කෙනෙක් සිටිනවා සහ ගෝල් ෂූටර් කෙනෙක් සිටිනවා. අපි දැක්කා ඔවුන්ගේ දක්ෂතාව පහුගිය තරඟය තුල. ඒ වගේම තමයි CDB කණ්ඩායම ගත්තමත් GA ක්‍රීඩිකාව සහ WD ක්‍රීඩිකාව ඉතාමත් දක්ෂ ආකාරයෙන් තරඟ කළා. අපි දැක්කා. ඉතින් අපි බලමු මේ තරගය කෙසේ විසඳෙයිද කියලා ශූරතාව කවුරු දිනාගනිද කියලා මිශ්‍ර කාණ්ඩය යටතේ පැවැත්වෙන වෙළඳසේවා ලීග් නෙට්බෝල් තරගාවලියේ මිශ්‍ර කාණ්ඩය යටතේ පැවැත්වෙන ශූරතාව. So now we can see how the first team or the first point of the final match had been acquired. මා කලින් සඳහන් කළා ෆෙයා ෆස්ට් කණ්ඩායමේ සෙන්ටර් ක්‍රීඩකයා සහ GS ක්‍රීඩකයා අතර තිබෙනේ මනා සම්බන්ධතාවය ෆෙයා ෆස්ට් කණ්ඩායමට වාසිසහගත තත්ත්වයක් නිර්මාණය කරයි කියලා ඒක සනාථ කරමින් ප්‍රථම මිනිත්තු කිහිපය තුල ප්‍රථමාර්ධයේ ප්‍රථම මිනිත්තු කිහිපය තුල ෆෙයා ෆස්ට් කණ්ඩායමට තමන්ගේ ප්‍රථම ලකුණ අවසන් මහා තරගයේ වෙනුවෙන් ලබා ගැනීමට හැකියාව ලැබුණා. සූදානම් නැවත CDB කණ්ඩායම තරගයට අවතීර්ණ වන්නට අපි බලමු. නැවතත් පන්දුව ෆෙයා ෆස්ට් කණ්ඩායමට ලබා ගැනීමට උන්ට හැකියාව ලැබෙනවා. සෙන්ටර් ක්‍රීඩකයාට පන්දුව යොමු කරනවා. ඒවර සාර්ථකයි. CDB කණ්ඩායමේ ගෝල් කීපර් දක්ෂ ආකාරයෙන් තම වගකීම හරියාකාරව අඳුනගෙන ඉටු කරන ආකාරයක් අපිට දැක ගැනීමට හැකි වුණා. නමුත් අවාසනාවන්ත ලෙස පන්දුව නැවතත් ෆෙයා ෆස්ට් කණ්ඩායම අතටපත් වුණා. So with that we can see how this mixed division match is well played by both the teams. As we can see up to now the Fair First team had scored 1 point within the beginning minutes and the started minutes of the final match. සූදානම් GS ක්‍රීඩකයා ෆෙයා ෆස්ට් කණ්ඩායමේ එවර හුව සාර්ථක වුණා. එවර හුව සාර්ථක වුණා. තරගයේ උණුසුමත් සමග ඔහුට නිවැරදි එල්ලයට තමන්ගේ පන්දුව යොමු කිරීමට නොහැකි වුණා. යනුව පන්දුව නැවත CDB කණ්ඩායම අතරපත් වුණා. අපි බලමු CDB කණ්ඩායම තමන්ගේ ප්‍රථම ලකුණ අවසන් මහා තරගයේ වෙනුවෙන් මේ මොහොතේ ලබා ගනිද කියලා සූදානම්. සාර්ථකයි. දක්ෂ පන්දු වාර ගැනීම ෆෙයා ෆස්ට් කණ්ඩායම. මා කලින් සඳහන් කළා ෆෙයා ෆස්ට් කණ්ඩායමේ සෙන්ටර් ක්‍රීඩකයා සහ GS ක්‍රීඩකයා මේ තරගය පුරාවටම තමන්ගේ කණ්ඩායමට ඔවුන් දෙදෙනා එකතුව ලබා දුන් ගෝල් ගණන මම හිතන්නේ ගණනය කිරීමට පස්සේ මොකද ඒ තරම් උපකාරී වුණා ඔවුන්ගේ ඒ දක්ෂතාවය ෆෙයා ෆස්ට් කණ්ඩායම අවසන් මහා තරගයේ කරා රැගෙනීමට ඒ බව සනාථ කරමින් ඔවුන් මෙන්න දෙවන ලකුණක් තම කණ්ඩායමට ලබා දෙන ආකාරය අපි දැක්කා. ඇතරම මෙවැනි උද්වේගකර තරගයක් තමයි අවසන් මහා තරගයේදී අපි බලාපොරොත්තු වෙන්නේ. මොකද කණ්ඩායම් දෙකම ශූරතාවයේ දිනා ගැනීම සඳහාම තමයි මේ තරගය ක්‍රීඩා කරන්නේ. ඉතින් අපි බලමු තරගයේ උණුසුම කෙමින් මොහොතින් මොහොත විනාඩිය වැඩි වෙන මොහොතේ අපි බලමු යාලිත් ෆෙයා ෆස්ට් කණ්ඩායමට ලකුණු තත්ත්වය ලකුණු 3ක් දක්වා වර්ධනය කර ගැනීමට හැකි වෙනවා. ඉතාමත් සාර්ථකයි. ක්‍රීඩාගාරය අත්පලසන් නාදයෙන් පිරී යන ආකාරයක් අපිට ඇහෙනවා. අපිට පෙනී යනවා විශේෂයෙන්ම ෆෙයා ෆස්ට් කණ්ඩායමේ ජයග්‍රහණය පතා ඔවුන් මේ වන විට තරගයට තමන්ගේ පූර්ණ අවතීර්ණ වේ සිටින ආකාරයක් අපිට දැක ගැනීමට හැකි වෙනවා. අපි බලමු නැවතත් සූදානම් ෆෙයා ෆස්ට් කණ්ඩායම. එවර ගෝල් කීප සාර්ථකයි CDB කණ්ඩායමේ. නමුත් එවර සාර්ථකයි CDB කණ්ඩායම පන්දුව තමන් අතර ලබා ගත්තා. සෙන්ටර් ක්‍රීඩකයා සූදානම්. පන්දුව පිරිනමන GA ක්‍රීඩිකාවට WA ක්‍රීඩිකාව පන්දුව රැක ගන්නවා. අපි බලමු
මාව වැදගත් වෙන So today, this evening, while the Mercantile Netball Tournament of 2022 is going on, we have Madam Shirani Pereira, who was an umpire for these Mercantile finals as well, and she was a national international umpire as well. So we are really grateful to have you here with us today, Madam. Yes. So how do you see the progress of these Mercantile tournaments as a former umpire of these Mercantile tournaments? Well, it's a great thing having problems in the country, but Mercantile sector has been able to organize a netball tournament in this nature. It's a great thing for all the people to relax their minds. Yes. So being and quite a while ago, quite years ago, you've been a player as well. So how does it feel being an umpire and also being a player quite years ago? Like, how do you see the difference? How do you feel it? Well, it was really, really enjoyable, and people were getting disciplined because of sports. I should tell you now. That's number one. That's what I have been aiming at. To be an umpire, you have to learn the rules and regulations, and you have to be eager. You have to focus your eyes always on the court, and within seconds you should be able to diagnose the sickness. That means the problems of what you see. You should be able to blow the whistle. You have to blow the whistle and then give your decision then and there within seconds. So Exactly. you have to be alert always. Yes, madam. So okay. So before that, since yes, we have the next match now. Okay, while the match is going on, it's really grateful to have you here with us, madam. Can you explain a bit about the Mercantile tournament and being an umpire for the Mercantile tournaments for past years? How do you explain it? Well, as you all are playing only one match at a time because of the Current situation. right? Yes. It's a great thing for them to organize once again. I'm mentioning it to you, right? Umpires should be able to penalize the faults Yes. then and there, and then they Yes. should be able to give decisions. That's what I want to say. So as the teams got another break, it's better. I think it's better for us to have a break as well. After the break, we'll be. Any transaction. And also, she's been an international umpire as well. And also, Madam Shirani Pereira, you've been trained for to train other umpires as well, and you got this license from Singapore, Yeah. as if I'm correct. Yeah. So how do you explain it? Like, how's the procedure for gaining a Well, license? The Sri Lanka Netball Federation select umpires, and they have been sending umpires for training.
I'm really lucky to tell you, I'm the only person who went for that to follow up that course. And That's then really fortunate. Yes, and I was able to bring glory to our country because I got my license to train umpires in the country. So that was a great opportunity. I don't know whether the Netball Federation made use of me Yes. the correct way. Yes, But I have exactly. been trying my level best always when I was called to give my The best the out best of the things yourself. Yes. what I learned. Yes. So, And the most important thing what I learned and what they told us, most of these courses are conducted by Australian ladies. So the people who go over there for training, what they say, you should be able to converse in English. yes. The reason, the Australian ladies, when we have a problem to solve, if you have a problem to solve, they never give you the answer directly. They question you, all right, there is a situation, two people are contesting. Yeah. Who moved first? So I should be able to answer. Yes, exactly. Who put their hand out first? I should be able to answer. Who stepped out first? Right? So that is what they expect Expect. from us. People who can converse in English should come over there, and physical fitness was number one. Yes. So, madam, as we all know, you've been an umpire to the Mercantile tournaments, and you've been an international umpire as well. And also with that international recognition, you've been trained to train other umpires as well. That's Yes. very inspiring, ma'am. And also, I would like to know, like, how would you describe this current situation, and how about the capability and the accountability of umpires in Sri Lanka? Well, what I have seen and noticed, the same umpires you can see over and over again when you go for tournaments, right? I'm not condemning, Yes. right? I'm really glad that the people who have taken up umpiring, they are maintaining their levels, right? But we should be able to drag more young and energetic people into this. You should drag more younger people into this field, because you need young umpires, right? And you have to face a physical fitness test when you go for umpiring. If you fail that, you won't be able to get through your exams. It's useless getting through your exam, your written test. That's a very Your- nice point, ma'am. Yes. Practically, Yes. you will be failed if you can't get through the physical Yes. fitness test. So those are important areas for umpires for them to develop. And now we have not been doing anything because of this sickness, drastic sickness in the country. But as an umpire, you should be able to maintain your levels. How do you do that? Yes. Right? And there should be discussions always. There are situations sometimes. Umpires are also Yeah. human beings. Yes. They also We all make have ups and downs. ups and downs. We all make mistakes. Mistakes. But discussions make you better and make you an experienced person. By discussing, you can correct yourself. Yes, ma'am. But while umpiring, you should not try to criticize another umpire while a match is going on. That's a bad habit of another umpire. Which It's I like don't a norm. It's like a norm, or that you have to follow it. Yes, because the umpire's decision is the final decision, right? So when it is so, I think we should not let down our own friends. As we are all human beings, we make mistakes. But as an umpire, we should not try to allow Criticize. anyone to criticize us. We have to be always alert. We have to focus very well while a match is going on, rather than talking to a friend Yes. while umpiring a match. You can't umpire a match for spectators, Exactly, ma'am. right? You have to read the game while the match is going on. Sorry to disturb you with another question, because I just got this into my mind. Like, as we don't know much about the trainings of umpiring, can you explain us a bit about the procedure of being an umpire? What's the procedure to be an umpire? To be an umpire, you have to have the liking, right? And you should
know the rules very well. There are players sometimes argue. You're not supposed to argue with the umpire because as the umpire's decision is the final. But during a break time, but you can stop the game and then advise the player, right? So for those things, you have to be prepared, and you should not lose your temper when the spectators keep on screaming around the courts. You should not get distracted. You should be able to concentrate on the game and then finish off your part. So yes, madam, and how do you describe the? Are there any barriers to be an umpire as to the domestic situation? No, there isn't. There aren't any problems for you to be an umpire. But for you to be an umpire, as I told you earlier, you have to be very clear about the rules and regulations, and you have to be energetic to do the job properly. Because within seconds you have to penalize, you have to give the decision, and then the game should go on. Yes, madam. So to know about the procedure of as you were an international umpire as well, so we would like to know about the procedure of getting into this international arena of this field. Well, I'm so happy. I was given the opportunity to go to Canada with the junior national team, right, where I got very good experiences by umpiring matches over there. Learned quite a lot, and then I was trying to share it after coming back to Sri Lanka. But there were ups and downs. You are not getting that opportunity to continue your experience with the others. Yes. I think the senior umpires should be able to instruct the other umpires even nowadays because sometimes people forget what they should do. Right? Once you make a mistake, when you realize that you have done something wrong, if you try to think over and over again on it without continuing the game, you'll be in trouble. So you have to forget what you have done, or any person won't make a mistake purposely. Exactly. Those are accidents, right? Yes. So you should be able to concentrate on the whole game while the game is going on. So we are really happy to hear about that. We heard that the Netball Federation had called upon you to conduct classes for... yes, when Tamara Dharmakirti was there, during her period only that I was given this opportunity to go abroad. And after seeing me walking with a walking stick also, she has approached me and then has asked me to go to Hong Kong again for a training period and then come back with good results to bring the message properly back to our country. But I refused because I am representing my country. I'm letting down my country if I walk across over there when we have young and energetic a lot of umpires who are working here, who are umpiring right now. I thought that they should be given an opportunity for them to go and get trained and then come back. Yes. So with that, we have to remind you that we are connecting with you with the Mercantile Netball League Tournament 2022, and now we can see the first team had scored up to 21 points while the CDB had only scored up to 5 points. And we have Madam Shirani Pereira with us today evening, and she been an umpire for the Mercantile finals for previous years as not for the mercantile sector. Yes. Whenever there was a netball tournament in the country, I have been informed. I have been given the opportunity to umpire. Yes. So she was one of the, I would say, like she was one of the memorable umpire that we had in Sri Lanka since this netball tournament and all the netball been held on. Yes. You've been training and you've been conducting all this I umpiring. really enjoyed to do this job. I'm keen to a good job. And I'm so happy and proud about
about that. Yes, with that, since we have since we have another break, we are going for the next match. It's between Team Omega and Team Dialogue. So after the break, we'll be back with the next match with the Team Omega versus Dialogue. Any transaction from anywhere, the way you want. My Vishwa, My Bank. Yes, after the break, you're back with the Mercantile Netball League Tournament of 2022. That's now we have the final matches with Team Omega and Team Dialogue. So we can see how the teams are getting ready to get onto the court. That we are having here today, we were supposed to, and we were able to get you the live throughout the matches since morning, and also we were able to provide you the live match on Saturday as well. So however, now we have come to the final moments of the Netball Tournament 2022 of the Mercantile Association. So now you can see how the final teams are getting ready to start off the match. So now we have come to the C Division final match, that's between the Team Omega and Team Dialogue. කප් රවුන්ඩ් අප් මේ දවස්වල ඔබ නිරන්තරයෙන් අපි ගැන අවධානයෙන් ඉන්නවා නම් රාත්‍රී 9ට අදත් සුපුරුදු පරිදි වෙච්ච දේ සහ වෙන්න තියෙන දේ පිළිබඳව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රමුඛ කරගෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම විරාත් කොහ්ලිට අවසාන ඕවරේදී යවූ එක පන්දුවක් ඒක නෝ බෝල් එකක්ද නිපන්දුවක්ද ඒකේ විශාල ආందోලනයක් ලෝකේ ඇති වෙලා තියෙනවා. අද දවසේ අපිත් එක්ක ඉන්නේ රොෂාන් අබේසිංහ. රොෂාන් ඒ ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද කියන්නේ? කතා කරමු. අනිවාර්යෙන් ඒ කෙරෙහි අවධානය ඔබ යොමු කරලා රාත්‍රී 9ට
ගජ TV ඔස්සේ අපි හමු වෙමු. Any transaction from anywhere, the way you want. My Vishwa, My Bank. You follow me. Don't follow when you've got the power to lead. Sampath Ladies First offers a range of unmatched benefits and will keep you ahead always. සෑ ගෙනත් දුන්න පැලේ මල් පිපිලා. සල්ලිත් එවපු එකේ මං හිතුවේ නේ කියලා. පොහොසත් මිනිස්සු ගනුදෙනුවකට එහා කිය බැඳීම් සමුදායක් සම්පත් බැංකුව. සෑ ගෙනත් දුන්න පැලේ මල් පිපිලා. Yes, so after the break, now we are with the grand finals of C Division. So now we have the team Omega and the team Dialogue in the court. Yes, so with that, the team Dialogue started off the game. And we can see how the team Dialogue is trying to get the first points of the today's final match. Yes, let's see whether they'll. Yes, as they missed it, they are trying again. Let's see how it goes. So again, the team Dialogue is trying their best to get the first point of the final match, but with the mistakes that they're making, so they have to try it again, because that's the nature of the netball matches. Because even with the small or minor mistakes that a player does, so they have to throw the ball to the other team. So now we can see how the team Omega A is trying their best to
Yes, so we can see how the team Omega A is trying to get the first point of the match. Yes, with that, the team Omega A was able to score 1 point. So the ball is again with the team Omega A. Let's see. Yes, with that, the team Omega A scored 1 more point. And to remind you that today evening we are really grateful to have Madam Shirani Pereira with us here today, because she's been an umpire as domestically and also as an international umpire as well. And you were able to train other umpires as well, madam. So yes, exactly. I have been Yes. helping the Netball Federation. Yes. Miss Laksh, it was Tamara Dharmakirti who dragged me out and gave me the opportunity for me to go abroad. And there I got the training and then came back. There were several occasions which the Sri Lankan Netball Federation were able to get down foreigners here, and then the training was given to us. You have to have an interest if you want to be a good umpire. Yes, right? If madam. you don't have the interest, you cannot be a good umpire, because you have to be, you have to by heart the netball rule book. You Yes. should know the rules very well, because within seconds you have to give the decision. Decide. Yes, madam. And you have to tell them what they should do, where they should stand. All Yes. those things should be Yes. given. So, madam, to know about the procedure for being an umpire, could you please explain like how to apply for this position? Is there any way to apply? It will help you a great deal if you become a good netball player. You Okay. will be automatically learning the rules and regulations, how you should behave on the court. Okay. Right, while learning that, how to cross over to another, what is an over a third, right, within 3 seconds, how you should pass the ball, all those things comes into practice by learning the rules and regulations, but putting that into practice. You have to have the practical knowledge. You cannot be an umpire because you have got through your exam. That won't help you to become a good umpire, because practically you have to prove at once when you see something has gone wrong that you should be able to penalize and then give the decision what you should do. Yes. And then that particular player has to apply for the position. Yeah, exactly. Yes. Exactly. Okay, so as an internationally recognized umpire, I would like to know, how would you see the difference between domestical matches and international matches? Well, I think present umpires also should apply the rule advantage. After coming here, I noticed they are all A-grade umpires. They are the people who help the Netball Federation to run all the tournaments, conduct all the tournaments. But still, for all what I see, we have to polish our levels. We have to do that. And I prefer to see more young and energetic people as the present umpires. They have been umpiring right through, right? They are doing a good job for our country. But there should be more young and energetic people, because you have to face a physical fitness test. Yes. If you can't get through that physical fitness test, you will be nowhere, though you have got through your written test. Yes, madam. So, as we all know, we admire your service, which was done throughout these years as an umpire for Sri Lanka. And also, I would like to know, like, how would you describe this, the opportunity that was given to the players by the Mercantile tournaments in Sri Lanka? Well, I have been proposing to Jayanti and the present president, Sanjeevani, that they should have their own netball umpires, because you have a quieter gathering in here where they have not recollected still at least 3 umpires from the Mercantile sector. Most of the umpires are coming up from the education department. Why can't the Mercantile
sector do something good. First of all, they should have a seminar, those who are interested, and then they should start off immediately soon after this netball tournament. I think they should consider to train the netball umpires. Yes, madam. So, as an umpire who had experienced lots of international level netball tournaments, could you tell us how do you feel about the opportunity that was given to the players from this Mercantile tournament? Well, they have tried to get down the good umpires who are umpiring at the moment. So that's a great opportunity because all the players, they train hard with all the problems that we have. Thing for them to get the good umpires down to do the necessary things to run a tournament smoothly. So, as an umpire who've been very experienced, who've been well experienced in this field, I would like to know how would you see the reforms that should be done as domestical tournaments for the well goodness of the players of the tournaments. How would you recommend your reforms? Well, I think the umpires, before a tournament, they all should get together and do something better, because you have to discuss rules and regulations before you go on court, right? In other countries, when you send two umpires on court, you have the third umpire seated by the side of the court for an emergency, for you to take over if there is a problem. And there is a panel of umpires who has been appointed, senior umpires, to look after these umpires. And at the end of a tournament, for an example, now this tournament was held for 2 days. Yes. So once the first session is over, if you are having the tournament continuously, on the second day there is a board which has been put up over there. The areas what the umpires have failed to recover. Yes, ma'am. So those have been discussed by the panel of judges who have been kept over there by the side of the court. Yes. Right? So those things, we should include those things into practice and then to train our umpires, because we don't feel that we are doing any mistakes in here. So those things should be implemented in Sri Lanka too. As well. Yes, madam. So as I can feel like you are well experienced, but I would like to know how do you feel about today's current situation as a nation, not only as the Mercantile tournaments, as a nation, how the players that have been given to netball tournaments in Sri Lanka? Well, Netball Federation always adequate as to your perspective? Is it adequate? As to your perspective, is it adequate, the place that has been given to the netball? Well, I won't say that is adequate. If you can organize matches in district levels, people will get more opportunities and openings for them to participate, right? Money is a big problem for an outstation player to come to Colombo always. So in district wise, if they are performing, if they organize their tournaments, if they can organize the umpires, seminars, workshops over there, I think the whole country will be benefited. Yes, madam. That was really nice to have such a frank discussion with you. That was Madam Shirani Pereira, who been an umpire in Sri Lanka and as well as international umpire as well. So we are really grateful to have you here today, madam. Thank you for joining with us for this frank discussion. Thank you very much for giving me this opportunity. Thank you, madam. Thank you. So with that, the team Dialogue had scored up to 5 points, while the team Omega A also had scored up to 5 points. Yes, we'll go to another break and we'll be back in few minutes.
සල්ලිත් එවපු එකේ මං හිතුවේ නේ කියලා. පොහොසත් මිනිස්සු කනුපෙනුවකට එහා කිය බැඳීම් සමුදායක් You follow me. Don't follow when you've got the power to lead. Sampann Ladies First offers a range of unmatched benefits and will keep you ahead always. සර් ගෙනත් දුන්න පැලේ මල් පිපිලා. Yes, so after the break, we are again back with the final match of the Team Dialogue and versus Team Omega A. Both of the teams have scored up to 5 points up to now. ඔව් ඩයලොග් කණ්ඩායම සහ ඔමේගා ඒ කණ්ඩායම අතර පැවැත්වෙන අවසන් මහාතරගය සමගයි ඔබ නැවතත් එකතු වී සිටින්නේ. අද දිනේ පැවති අවසන් මහා තරගය දෙවැනි අවසන් මහා තරගය මෙයයි. ඉතින් විශේෂයෙන් සඳහන් කරන්න ඕන ඉතාමත් උණුසුම් තරගයක් අපිට දැක ගැනීමට හැකියාව ලැබෙනවා. ශාන්ත ජෝෂප් විද්‍යාලයේ නෙට්බෝල් ක්‍රීඩා පිටියේ විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. ප්‍රථම අර්ධයේ නිමවන විට කණ්ඩායම් දෙකම ලකුණු 5 බැගින් ලබාගෙන සම තත්ත්වයේ පසුනත් විශේෂයෙන්ම ඔමේගා කණ්ඩායම මෙන්න දෙවන අර්ධය ආරම්භ කරමින් තමන්ගේ ආක්‍රමණශීලී ක්‍රීඩා විලාසය දෙවන අර්ධයේ ආරම්භයේදීම ක්‍රියාත්මක කරන්න ඔමේගා ඒ කණ්ඩායම සමත් වෙනවා. තමන්ගේ මුළු ලකුණු සමවන්න ඩයලොග් කණ්ඩායම තමන්ගේ මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 6ක් දක්වා වර්ධනය කරගනිමින් දෙවන අර්ධයේදී ඉදිරියට පැමිණීමට ඩයලොග් කණ්ඩායම සමත් වෙනවා. අපි බලමු ඔමේගා කණ්ඩායම මේ ලැබෙන ප්‍රෙෂර් මේ ලැබෙන පීඩනය කොහොම පාලනය කරගනීද කියලා. Yes, with that we can see how the Dialogue had scored one more point. So with that, the Dialogue team had scored up to 6 points. විශේෂයෙන්ම ක්‍රීඩිකාවන් දෙපිලේම සිටින ක්‍රීඩිකාවන් මේ අවසන් මහා තරගයේදී සිදු කරන වැරදි ඇත්තටම කලින් තරගවලට වඩා අඩුවෙන් වැරදි කරන ආකාරයක් අපිට පේනවා. විශේෂයෙන්ම අවසන් මහා තරගයක කණ්ඩායමේ ජයග්‍රහණයට යනවා නම් ඒ වැරදි අඩු කරගත යුතුයි. මෙන්න ඩයලොග් කණ්ඩායම ප්‍රථම අර්ධයේදී තමන්ගේ ආක්‍රමණශීලී ක්‍රීඩා විලාසය ඔවුන්ට ගෙන ඒමට කාලයක් ගත වුණා. නමුත් දෙවන අර්ධයේදී ඔවුන් තමන්ගේ සුපුරුදු ආක්‍රමණශීලී ක්‍රීඩා විලාසය ප්‍රථම මිනිත්තු කිහිපය තුල ලබා ගනිමින් ප්‍රථම මිනිත්තු කිහිපය තුල තමන්ගේ දෙවන ලකුණත් කණ්ඩායමට ලබා දෙන්න සමත් වුණා. යනුව ලකුණු 7යි ඩයලොග් කණ්ඩායම ඔමේගා කණ්ඩායම ලකුණු 5යි. සූදානම් ඔමේගා කණ්ඩායම අවස්ථාව ගිලී යනවා. දක්ෂාකාරයෙන් පන්දුව ඩයලොග් කණ්ඩායම පැත්තට ගන්න ඩයලොග් කණ්ඩායම සමත් වෙනවා. සූදානම් ඩයලොග් කණ්ඩායම තමන්ගේ 8 වන ලකුණ කරා ගමන් කිරීමට අපි බලමු. Yes, with that we can see the Dialogue team had scored up to 7 points while the Team Omega A had scored up to 5 points. We can see how all these two teams are very competent in their game, and all the players are really skillful. So we can see how, yes, with minor mistakes, so which happens and which occurs by another team will be advantageous to the other team as well. So that's the nature of this game.
So we can see how the team Omega A lost their opportunity to get another point. So with that, the team, yes, and again they acquired the opportunity. එවරිතම දක්ෂාකාරයෙන් පන්දුව තම පිළිවෙත ලබාගෙන ඔමේගා කණ්ඩායමේ සෙන්ටර් ක්‍රීඩිකාව සමත් වෙන විශේෂයෙන්ම සදාන් කළ යුතුයි. මේ තරගාවලිය පුරාවටම ඔමේගා ඒ කණ්ඩායමේ සෙන්ටර් ක්‍රීඩිකාව ඔමේගා ඒ කණ්ඩායම වෙනුවෙන් විශාල දක්ෂතාවයක් දක්වන්නට සමත් වුණා. අපි දැක්කා අය තමන්ගේ කණ්ඩායම වෙනුවෙන් කොහොමද දායකත්වය ලබා දෙන්නේ කියලා. ඒ අවසරයෙන් ලකුණු 6ක් දක්වා ඔමේගා කණ්ඩායමේ ඔමේගා ඒ කණ්ඩායමේ ලකුණු තත්ත්වය ඉහළ යනවා ලකුණු 6යි ඩයලොග් කණ්ඩායම ලකුණු 7යි. Yes, with that we saw how the team Omega A scored one more point while the team Dialogue had scored up to 7 points. So the gap between these two teams are just 1 point. So these are the final moments of the Mercantile Netball League Tournament 2022. With that we saw how the team Omega A is trying to get another point. So the ball is in their hand now. සූදානම් ඔමේගා කණ්ඩායම තමන්ගේ 7 වන ලකුණ කරා යන්නට අපි බලමු. ඉතාමත්ම දක්ෂයි. එවර පන්දුව අවසනවන්ත විදිහට ඩයලොග් කණ්ඩායමට ලබා දීමට විනිසුරුවරයා කටයුතු කරනවා. මම හිතන්නේ ඔමේගා කණ්ඩායම සිදුව සුළු අතපසුවීමක් තමයි ඒකට හේතු වුණේ. අපි බලමු. ඔමේගා කණ්ඩායම නැවත වරක් තරගයේ උණුසුම වැඩි වෙනවා සමග මම හිතන්නේ ඔමේගා කණ්ඩායමෙන් මේ වන විට තරගයට ඔවුන්ගේ කණ්ඩායමට සිදුවන අතපසුවීම් ගණන පොඩ්ඩක් ඉහළ යන ආකාරයක් අපිට පෙනෙනවා. එය ඔවුන්ගේ ජයග්‍රහණයට එච්චර සුබ ලකුණක් නෙවෙයි. මොකද දැනටමත් ඩයලොග් කණ්ඩායම ලකුණකින් පෙරමුණෙන් පසු වෙන ලකුණු 4-6ක් විදිහට අපි බලමු. 8 වන ලකුණ ලබා ගැනීමට සූදානම් ඩයලොග් ක්‍රීඩිකාව තම කණ්ඩායම වෙනුවෙන් ගිලිහි යනවා. නමුත් නැවත වාරයක් ඒවර අසාර්ථකයි. ඩයලොග් කණ්ඩායමේ ක්‍රීඩිකාව ඒ අනුව පන්දුව ඔමේගා කණ්ඩායම ලබා ගැනීමට ඔමේගා කණ්ඩායම සමත් වෙනවා. සූදානම් ඔමේගා කණ්ඩායම. Yes, with that we can see how the team Omega is trying to get the best out of their players. As you can see now, the team Omega, okay, so as they missed it, the team Dialogue acquired the ball again into their team. So we can see how the center player of the Dialogue team is trying to get another point. So with that, let's see whether they will be able to get another point. සූදානම් ඩයලොග් කණ්ඩායම. ඒ අවසරයෙන් ඩයලොග් කණ්ඩායමට තවත් ලකුණක් ලැබෙනවා. යනුව ඩයලොග් කණ්ඩායමේ ලකුණු පූර්ව ලකුණු 8ක් දක්වා ඉහළ යනවා. යනුව ඔමේගා කණ්ඩායම ලකුණු 2ක් පිටුපසින් මේ වන විට අවසන් මහා තරගය තුල ක්‍රීඩා කරමින් සිටින ආකාරයක් අපිට පෙනී යනවා. මෙය ඔමේගා කණ්ඩායමට තරම් සුබ ලකුණක් නොවේ. මොකද ලකුණු පරාසය ලකුණු පරතරය එකින් එක ඉහළ යනවා කියන්නේ උන්ට අවසන් මහා තරගයේ දෙවන කාර්තුවේදී ලැබෙන පීඩනයත් කෙමින් ඉහළ යන ආකාරය තමයි පෙනී යන්නේ. සූදානම් ඩයලොග් කණ්ඩායම 9 වන ලකුණ කරා දියන්නට සාර්ථකයි. ලකුණු 9ක් ලබා ගන්නවා. අවසරයෙන් ඩයලොග් කණ්ඩායම යනුව දැන් ඔමේගා කණ්ඩායම සමග පරතරය ලකුණු 6ක් දක්වා ඉහළ යනවා. ලකුණු 3ක් දක්වා ඉහළ යනවා. Yes, with that we saw how the team Dialogue was getting more and more points. So with that they have acquired 9 points up to now. And now
let's see whether the Team Omega, yes, they got another point. So with that, they got, yes, so Team Omega had got 7 points up to now. So yet the Dialogue team is in the lead with 2 points. And the Team Omega A is going to get another point. Let's see whether they'll get another point. So with this, as they missed it, they got, yes, the සූදානම් ඔමේගා කණ්ඩායම 8 වන ලකුණ ලබා ගන්නවා. ඒ අවසරයෙන් ඔවුන් දැන් අවසන් මහා තරගයේ අවසන් කාර්යවේදී තරගයට අවතීර්ණ වෙනවා. ආක්‍රමණශීලී ක්‍රීඩා රටාවක් අනුගමනය කරමින් ඩයලොග් කණ්ඩායමට විරුද්ධව. yes, with that the team. මේ අනිවාර්යෙන්ම ඔමේගා කණ්ඩායම විසින් කළ යුතු දෙයක්. මොකද තවමත් ඔවුන් එක් ලකුණක් පිටුපසින් තමයි සිටින්නේ ඩයලොග් කණ්ඩායමට වඩා. අපි බලමු සූදානම් ඩයලොග් කණ්ඩායම පන්දුව ඔමේගා කණ්ඩායමට ලබා දීමට විනිසුරුවරයා තීරණය කරනවා. මේ ඔවුන් සාර්ථක කරගතහොත්, මේ ඔවුන් ලකුණ බඩපත් කරගතහොත් ඔවුන්ට හැකියාව ලැබෙනවා. ඒවර අසාර්ථකයි. ඩයලොග් කණ්ඩායමේ ක්‍රීඩිකාවක් විශාල උත්සාහයකට පන්දුව තම පිළිවෙත ලබා ගැනීමට නම් උසාර්ථක වුණේ නැහැ. නැවතත් ඔවුන්ට අවස්ථාව ලැබෙනවා. අපි බලමු. So now they have just the gap of 1 point between the Team Dialogue and Team Omega A, and the Team Omega A tried their best to get another point, but now the ball is with the Team Dialogue. Let's see how the Team Omega A is going to get this one more point to get to the same level as the Team Dialogue. With that, we can see the Team Dialogue is really good at defending their parties and also getting more and more points. As you can see, the center player of the Team Dialogue just passed the ball to the shooter of the team. Let's see whether, yes, with that the Team Dialogue got 1 more point. So with that, they have acquired 10 points up to now, and still they are in the lead. ඒ අනුව ඩයලොග් කණ්ඩායම ලකුණු ඒ අනුව ලකුණු දෙකක තියුණු ලකුණු පරතරයකින් ඩයලොග් කණ්ඩායම තරගයේ ජයග්‍රහණය තමන් සතු කරගන්නවා. ඇත්තටම මෙය ශාන්ත ජෝෂප් විද්‍යාලයේ නෙට්බෝල් ක්‍රීඩා පිටියේ අද දවසේ පැවැත්වූ උණුසුම තරගය කිව්වොත් මා නිවැරදි. කණ්ඩායම් දෙකම තමන්ගේ උපරිමයෙන් මේ තරගය තුල ක්‍රියාත්මක කළ විශේෂයෙන්ම ඔමේගා කණ්ඩායම සූදානම් ප්‍රථමාර්ධයේදී ඩයලොග් කණ්ඩායමට විශාල අභියෝගයක් එල්ල කළා. නමුත් එය මනාව පාලනය කරගනිමින් පීඩනය ඔමේගා කණ්ඩායමට ලබා දෙමින් ඩයලොග් කණ්ඩායම දෙවන අර්ධයේදී ඔමේගා කණ්ඩායමට විශාල පීඩනයක් දෙමින් තියුණු තරගයකින් පසුව ජයග්‍රහණය තමන් සතු කර ගැනීමට සමත් වුණා මේ අවසන් මහා තරගයේදී. Yes, with that the Team Dialogue was able to win the game as the C Division final match. So we all congratulate the Team Dialogue. The Team Dialogue was able to acquire 10 points while the Team Omega A was able to get 8 points. So with that, the Team Dialogue won the match, won the final C Division match. ඒ අනුව තවත් තරගයක් ශාන්ත ජෝෂප් විද්‍යාලයේ නෙට්බෝල් ක්‍රීඩා පිටිය තුල පැවැත්වීමට සියලු කටයුතු සූදානම්. මේ C ඩිවිෂන් එක යටතේ පැවැත්වෙන දෙවන ස්ථානය සඳහා පැවැත්වෙන තරගය. HSBC කණ්ඩායම සහ ෆෙයාර්ෆස් කණ්ඩායම තමයි මේ තරගය සඳහා සහභාගී වන්නේ. Yes, with that we can see the next two teams of the C Division matches. The team HSBC is on the court. That is to this match is going to be to get the third place of the C Division matches today. And this is between the team HSBC and team Fairfirst.
Yes, with that, the C Division third place match just started up between the HSBC and Fairfax team. Let's see whether the HSBC and yes, HSBC got the ball into their hand. Let's see whether they'll get the first point of the final C Division third place match today. Yes, with that we can see. Let's see whether the Team Fairfax will be able to get the first point of this match. Yes, as they missed it, the HSBC was able to get the ball into their team. And now with the minor mistake which happened, the Team Fairfax got the ball again into their team. Let's see whether they can get the first point for today. This match, yes. So we have to remind you that this is the C Division third place match which is happening now in the court. That's between the Team Fairfax and Team HSBC. Yes, with that the Team Fairfax got the first point of their match, and now the score level is the same. That's 1-1. That was a nice defense by the HSBC player. And again the HSBC is trying to get another point. The shooter of the HSBC team is with that they got another point. So with that the HSBC had scored up to 2 points while the Fairfax had only scored 1 point. So the gap between these two teams are just 1 point. And again, as we can see, the HSBC got another point. So with that, the HSBC had scored 3 points in this match which is happening in the court. That's the C Division third place match which is happening in between the Fairfax team and HSBC team. So with that, HSBC is going to get another opportunity to acquire 1 more point. Yes, with that they acquired 4 points up to now, while the Fairfax had scored 1 point.
Yes, with that, we can see how the team Fair First is trying to get more opportunities, but with the defending of the HSBC team, it's a bit hard, as we can observe in this match. But we have to say that the both team players are very skillful in their all movements and the stepping and everything. Even when it comes to the throwing up, and they are very mindful and very skillful to say. With that, we can see the team HSBC is getting one more point. So with that, they have got 6 points, whilst the Fair First had only scored 1 point in this match. So with the ongoing match of today in this C Division third place match, we can see how competent all these players are, and that's very inspiring to all the players, because none of the players are giving up the match, and every one of them are trying to get one more point. As you can see, now the Fair First team missed another opportunity to get a point. So with that, the HSBC got that advantage to their side. So with that, we can see we can see how the HSBC player is going to get another point. So with that, they have got 7 points, whilst the Fair First had only got 1 point in the match. So this is really interesting, because as you can see, all the players are, with that we can see the HSBC got 1 more point. So with that, they have acquired 8 points, whilst the Fair First had only got 1 point. Yes, with that, we are going for another break. To remind you this, the Fair First had only scored 1 point, whilst the HSBC had scored 8 points in this C Division third place match. We'll go to another break and we'll be back in few minutes. කප් රවුන්ඩ් අප් මේ දවස්වල ඔබ නිරන්තරයෙන් අපි ගැන අවධානයෙන් ඉන්නවා නම් රාත්‍රී 9ට අදත් සුපුරුදු පරිදි වෙච්ච දේ සහ වෙන්න තියෙන දේ පිළිබඳව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රමුඛ කරගෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම විරාට් කෝලිට අවසාන ඕවරේදී යවූ එක පන්දුවක් ඒක නෝ බෝල් එකක්ද නිපන්දුවක්ද ඒකේ විශාල ආందోලනයක් ලෝකේ ඇති වෙලා තියෙනවා. අද දවසේ අපිත් එක්ක ඉන්නේ රොෂාන් අබේසිංහ. රොෂාන් ඒ ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද කියන්නේ? කතා කරමු. අනිවාර්යෙන් ඒ කෙරෙහි අවධානය ඔබ යොමු කරලා රාත්‍රී 9ට ගජ ටීවී ඔස්සේ අපි හමු වෙමු.
Yes, after the break, you are back with the Mercantile Netball League Tournament 2022. Now we have the C Division third place match, which is ongoing between the Fairfax team and HSBC team. As you can see, the HSBC team had scored up to 8 points, whilst the Fairfax had only scored 1 point. And you can see how skillful the HSBC team players are. But the thing is, like, none of the players are giving up on their game, because as you can see, even the Fairfax team still on the game and trying their best to get another opportunity to get one more point. third place. Fairfax කණ්ඩායම සහ HSBC කණ්ඩායම අතර තෙවන ස්ථානය සඳහා පැවැත්වෙන තරගයේ දෙවන අර්ධය තමයි මේ වන විට ක්‍රියාත්මක වන්නේ. HSBC කණ්ඩායම තරගයේ පාලනය යම් තාක් දුරකට තමන් සතු කරගෙන තියෙන බවක් පෙනී යනවා. මොකද ලකුණු 9ක් HSBC කණ්ඩායම ලබාගෙන තියෙනවා. යනුව Fairfax කණ්ඩායම දැන් ලබාගත් ලකුණු සමග දැනට ලබාගෙන තිබෙන්නේ ලකුණු 2ක් පමණයි. ඉතින් ලකුණු 7ක පරතරයක් මේ වන විට තරගයේ දෙවන කාර්තුව තුලදී Fairfax කණ්ඩායමට HSBC කණ්ඩායම සමග ලකුණු 7ක පරතරයක් තිබෙනවා. අපි බලමු. යලි සූදානම්. So somehow the Fairfax was able to score one more point. So with that, the total points up to now is HSBC had scored up to 9 points, whilst the Fairfax had scored up to 2 points. But the HSBC is still in lead. Let's see whether the Fairfax team is being able to get one more point. Yes, with that we can see the Fairfax team got one more point. So with that had reduced the gap between these two teams, because HSBC had scored 10 points whilst the Fairfax had scored 4 points up to now.
එයානෝ මේ වන විට HSBC කණ්ඩායම ලකුණු 11ක් සහ ෆෙයා ෆස්ට් කණ්ඩායම ලකුණු 4ක් ලබාගෙන තිබෙනවා. දෙවනි ස්ථානය සඳහා පැවැත්වෙන තරගයේදී විශේෂයෙන්ම HSBC කණ්ඩායම ආක්‍රමණශීලී ක්‍රීඩා විලාසයක් පෙන්눔 කරනවා. මෙම තරගයේදී ඕන් අපි දැක්කා කලින් පැවති තරගයේදී අවසන් පූර්ව තරගයේදී ඕන් නැතින් සිදු යම් අඩුපාඩුකම් හින්දා තමයි උන්ට ඒ තරගයේ පරාජය වීමට සිදු වුණේ. නමුත් මේ තරගයේදී ඕන්නේ අඩුපාඩුකම් මගහරවා ගනිමින් ඉතාමත් දක්ෂ ලෙස ඉතාමත් ආක්‍රමණශීලී විදිහට ප්‍රථමාර්ධයේ සිට මේ තරගයට අවතීර්ණ වී සිටින ආකාරයක් අපිට දැක ගැනීමට හැකියාව ලැබෙනවා. ලකුණු 7ක පරතරයක් තිබෙනවා ෆෙයා ෆස්ට් කණ්ඩායම HSBC කණ්ඩායම සමග. අපි බලමු. සූදානම් ෆෙයා ෆස්ට් කණ්ඩායම තමන්ගේ පස්වන ලකුණ ලබා ගැනීමට තිබූ අවස්ථාවක් ගිලිහි යනවා. ඕවර් පාස් එකක් හින්දා. නමුත් HSBC කණ්ඩායම ඉතාමත් දක්ෂාකාරයෙන් පන්දුව තම පිළවෙත ලබා ගැනීමට සමත් වෙනවා. මේ වන විට HSBC කණ්ඩායම තමන්ගේ ලකුණු පූර්ව ලකුණු 12ක් දක්වා වර්ධනය කරගෙන තිබෙනවා. ෆෙයා ෆස්ට් කණ්ඩායම තවම ලකුණු 4යි අනුව ලකුණු 8ක පරතරයක් මේ වන විට ෆෙයා ෆස්ට් කණ්ඩායමට ලැබී තිබෙනවා. HSBC කණ්ඩායම හොඳ අභියෝගයක් ලැබෙන ආකාරයක් අපිට පෙනී යන මේ තරගය. නැවත වාරයක් HSBC කණ්ඩායම සූදානම් තමන්ගේ 13 වන ලකුණ ලබා ගැනීමට සාර්ථක වෙනවා. HSBC කණ්ඩායමේ GA ක්‍රීඩිකාව තරමක් උසින් වැඩි ක්‍රීඩිකාවක් එය ප්‍රයෝජනයට ගනිමින් ඉතාමත් හොඳින් මේ තරගය තුල ක්‍රියාත්මක ආකාරයක් අපිට පෙනී යනවා GA ක්‍රීඩිකාව HSBC කණ්ඩායමේ. Yes, with that we can see the HSBC had scored 13 points in the match, and again they got another point. So with that, the HSBC had scored up to 14 points, whilst the Fair First had only scored 4 points in the match. So with that, we can see the team Fair. Oh yes, so team Fair First was able to get the ball into their hand, and we can see the GA player of the Fair First is passing the ball to the center player of their team, but the HSBC player was able to get the ball. And again, the Fair First is getting another opportunity to get one more point. So with that, they have got 5 points, which reduced the gap between two teams, because HSBC had scored up to 14 points while the Fair First had scored 5 points.
ඒ අනුව අපි සූදානම් මීළඟට කප් රවුන්ඩ් අප් මේ දවස්වල ඔබ නිරන්තරයෙන් අපි ගැන අවධානයෙන් ඉන්නවා නම් රාත්‍රී 9ට අදත් සුපුරුදු පරිදි වෙච්ච දේ සහ වෙන්න තියෙන දේ පිළිබඳව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රමුඛ කරගෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම විරාත් කොහ්ලිට අවසාන ඕවරේදී යවූ එක පන්දුවක් ඒක නෝ බෝල් එකක්. ඔබ නැවතත් එකතු වන්නේ වෙළඳ සේවා ලීග් 2022 netball තරගාවලිය සමග මීළඟට පැවැත්වීමට නියමිතයි B කාණ්ඩයේ යටතේ පැවැත්වෙන අවසන් මහා තරගය. ප්‍රතිවාදී කණ්ඩායම් දෙක කමර්ෂල් බැංකු කණ්ඩායම සහ සම්පත් බැංකු කණ්ඩායම තමයි B කාණ්ඩයේ යටතේ අවසන් මහා තරගයට තරග වැදීමට සූදානමින් සිටින කණ්ඩායම් දෙක. සූදානම් අවසන් මහා තරගය B කාණ්ඩය යටතේ අවසන් මහා තරගය ආරම්භ කිරීමට සම්පත් බැංකු කණ්ඩායම සමගින් කමර්ෂල් බැංකු කණ්ඩායම මේ තරගය උද්වේගකර තරගයක් වෙනවා නොඅනුමානය. මොකද ඉතාමත් දක්ෂ අධ්‍යක්ෂකම් රසක් සපිරි ක්‍රීඩිකාවන් තමයි මෙම කණ්ඩායම් දෙකම නියෝජනය කරන්නේ. අපි බලමු කමර්ෂල් බැංකු කණ්ඩායම තම ප්‍රථම ලකුණ ලබා ගන්නවා. තරගයේ ප්‍රථම මිනිත්තුව අවසන් වීමට මත්තෙන් කමර්ෂල් බැංකු කණ්ඩායම ලබා ගන්න තම ප්‍රථම ලකුණ සම්පත් බැංකු කණ්ඩායමට තරගයේ පීඩනය හරවමින් අපි බලමු. සූදානම් සම්පත් බැංකු කණ්ඩායම තම ප්‍රථම ලකුණ ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. නැවතත් කමර්ෂල් බැංකු කණ්ඩායම සූදානම්. ඉතාමත් ආක්‍රමණශීලී ක්‍රීඩා කෞශල්‍යයක් මේ වන විට කමර්ෂල් බැංකු කණ්ඩායම පෙන්눔 කරන ආකාරයක් අපිට දැක ගැනීමට හැකි වෙනවා. ඒ අවසරයෙන් කමර්ෂල් බැංකු කණ්ඩායම තම දෙවන ලකුණ B කාණ්ඩය යටතේ පැවැත්වෙන අවසන් මහා තරගයේ තම දෙවන ලකුණු පුවරුවට ලබා ගැනීමට සමත් වෙනවා. සූදානම් තෙවන ලකුණ ලබා ගැනීමට කමර්ෂල් බැංකු කණ්ඩායම අපි බලමු. අලංකාරායේ අගනා පන්දු පිරිනැමීමක් පන්දු අගනා ස්ථානගත කිරීමක් සහ පන්දුව නිසියාකාරව කෙල්ලේ දැලට ලැබීම සමග කමර්ෂල් බැංකු කණ්ඩායම තම තුන්වැනි ලකුණ සම්පත් බැංකු කණ්ඩායමට විරුද්ධව ලබා ගන්නවා. දැන් තරගයේ අවසන් මහා තරගයේ පීඩනය සම්පත් බැංකුව දෙසට තල්ලු කිරීමට කමර්ෂල් බැංකු කණ්ඩායමට හැකියාව ලැබී තිබෙනවා. අපි බලමු සූදානම් සම්පත් බැංකු කණ්ඩායම
එවර සාර්ථකයි. එවර සාර්ථකයි. සම්පත් බැංකු කණ්ඩායම අවසන් මහා තරගයේ තම ප්‍රථම ලකුණ ලබා ගැනීමට සමත් වනවා. අපි බලමු. විශේෂයෙන්ම මේ තරගයේ දිහා බැලුවම අපිට පෙනී යනවා තරගයේ තුල සිටින ක්‍රීඩකයන් පුහුණුවක් සහිත අත්දැකීම් සහිත ක්‍රීඩකයන්. මොකද තරගයේ නීති රීති ගැන පාද චලන පිළිබඳ නීති රීති ගැන ඔවුන් ඉතාමත් දැඩි අවධානයෙන් ක්‍රීඩා කරන ආකාරයක් අපිට පෙනී යනවා. මොකද විනිසුරුවරුන්ගෙන් ඒ පිළිබඳව කිසිදු සංඥාවක් තවම ලැබුණේ නැහැ. නැවතත් කමර්ෂල් බැංකු කණ්ඩායම සාර්ථකයි ලකුණක් කරා ඇදී යනවා. ලකුණු 4 දක්වා ඔවුන්ගේ ලකුණු පුවරුව ඉහළ නංවා ගැනීමට කමර්ෂල් බැංකු කණ්ඩායම සමත් වෙනවා. සූදානම් සම්පත් බැංකු කණ්ඩායම තරගයේ පීඩනය තම කණ්ඩායම වෙතින් ඉවත් කර ගැනීමට මෙන්න දෙවන ලකුණ කරා යන ආකාරය පෙනී යනවා. සාර්ථකයි. සම්පත් බැංකු කණ්ඩායමේ GS ක්‍රීඩිකාව මෙම තරගයේ පුරාවට මේ තරගය තුල තම භූමිකාව මැනවින් ඉටු කරන ආකාරයක් පෙනී යනවා. ලකුණු 2ක් ලබා ගන්නවා සම්පත් බැංකු කණ්ඩායම. අපි බලමු. කමර්ෂල් බැංකු කණ්ඩායම සූදානම්. එවර අසාර්ථකයි. එවර අසාර්ථකයි. සූදානම් කමර්ෂල් බැංකු කණ්ඩායම තම පස්වන ලකුණු පූර්වයේ සටහන් කිරීමට සමත් වෙනවා. කමර්ෂල් බැංකු කණ්ඩායම තරගයට හොඳින් අවතීර්ණ වී ඇති ආකාරයක් අපිට පෙනී යනවා. තරගයේ තුල තම ආක්‍රමණශීලී ක්‍රීඩා විලාසය නැවත වාරයක් ක්‍රියාත්මක කිරීමට ඔවුන්ට හැකියාව ලැබෙනවා. සූදානම්. විශේෂයෙන් සඳහන් කළ යුතුයි ඒ කාණ්ඩය යටතේ පැවැත්වෙන අවසන් මහා තරගය තව ස්වල්ප මොහොතකින් ශාන්ත ජෝසප් විද්‍යාලය නෙට්බෝල් ක්‍රීඩා සංකීර්ණය තුල පැවැත්වීමට සියලු කටයුතු සූදානම් තිබෙනවා. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි ශ්‍රී ලාංකීය දැල්පන්දු කණ්ඩායම නියෝජනය කරන ප්‍රබල ක්‍රීඩිකාවන් රැසක් ශ්‍රී ලංකා නෙට්බෝල් ජාතික කණ්ඩායම නියෝජනය කරන ප්‍රබල ක්‍රීඩිකාවන් රැසක් සම්පත් බැංකු කණ්ඩායම සහ සෙලන් බැංකු කණ්ඩායම සමග එකතු වීමෙන් නියමිතයි. ඉතින් ඒ තරගය ඉතාමත් උණුසුම් තරගයක් වනු නොඅනුමානයි. තව ස්වල්ප මොහොතකින් මේ තරගයත් ආරම්භ වීමෙන් නියමිතයි. මේ වන විට කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 5ක් ලබාගෙන තිබෙනවා. සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 2යි තවමත් ලබාගෙන තිබෙන්නේ. සාර්ථකයි. සම්පත් බැංකු කණ්ඩායම තමන්ගේ 3 වන ලකුණ ලබා ගන්නවා. GS ක්‍රීඩිකාව එම ලකුණ තමන්ගේ කණ්ඩායමට ලබා දෙන ආකාරයක් අපිට දැක ගැනීමට හැකි වුණා. සූදානම් කමර්ෂල් බැංකු කණ්ඩායම. ඉතාමත් දක්ෂ ක්‍රීඩා විලාසයක් ලකුණු 6ක් දක්වා කමර්ෂල් බැංකු කණ්ඩායමේ ලකුණු පුවරුව මේ වන විට ඉහළ නැංවී තිබෙනවා. එවර සාර්ථකයි සම්පත් බැංකු කණ්ඩායම තමන්ගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 4ක් දක්වා ඉහළ නංවා ගැනීමට ඔවුන් සමත් වෙනවා. ඒ අනුව කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 6ක් සහ සම්පත් බැංකු කණ්ඩායම මේ වන විට ලකුණු 4ක් ලබාගෙන තිබෙනවා. එවර සාර්ථකයි කමර්ෂල් බැංකු කණ්ඩායම තම ලකුණු පූර්වයට තමන්ගේ 7 වන ලකුණ එකතු කර ගැනීමට ඔවුන්ට හැකියාව ලැබෙනවා. තරගය ඉතාමත් උණුසුම් තරගයක් වී හමාරයි. මොකද දෙපිළම ලකුණු ලබා ගැනීම කෙරෙහි තමන්ගේ වැඩි අවධානය යොමු කරමින් ඒ සඳහා තමන්ගේ කණ්ඩායම මෙහෙවන ආකාරයක් අපිට පෙනී යන විශේෂයෙන්ම සම්පත් බැංකු කණ්ඩායම තමන්ට ලැබෙන පීඩනය කෙසේ හෝ අවම කර ගැනීමෙන් කමර්ෂල් බැංකු කණ්ඩායමට හොඳ තරගයක් ලබා දීමට තමයි ඔවුන්ගේ අභියෝගය වෙලා තිබෙන්නේ. අපි බලමු. සූදානම් නැවතත්
පා පිළිබඳ නීතිය එවර අවාසිදායක තත්ත්වයක් ගෙන දුන්නා. අපි බලමු. මෂලම් කණ්ඩායම සූදානම්. සම්පත්තුන් කණ්ඩායම සූදානම්. සාර්ථකයි. තම ලකුණු පූර්වයේ තමන්ගේ 5 වන ලකුණ සම්පත් බැංකු කණ්ඩායම මේ ආකාරයෙන් ලබා ගන්නවා. කමර්ෂියල් බැංකු කණ්ඩායම නමුත් ලකුණු 2ක පරතරකින් තවමත් ඉදිරියෙන් පසුවනවා. ලකුණු 7ක් ලබාගෙන සූදානම් නැවතත් ඔවුන්. තමන්ගේ 8 වන ලකුණ කරා ගමන් කිරීමට අපි බලමු. ඉතාමත්ම සාර්ථකයි. කමර්ෂියල් බැංකු කණ්ඩායමේ GS ක්‍රීඩිකාව සාර්ථක වෙනවා. යනුව ලකුණු 8ක් දක්වා කමර්ෂියල් බැංකු කණ්ඩායමේ ලකුණු පුවරුව මේ වන විට ඉහළ යනවා. සූදානම් සම්පත් බැංකු කණ්ඩායම. කමර්ෂියල් බැංකු කණ්ඩායම ලකුණු 8යි. සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 5යි. සූදානම් තමන්ගේ 9 වන ලකුණ කරා යන්නට කමර්ෂියල් බැංකු කණ්ඩායම සාර්ථක වෙනවා. යනුව කමර්ෂියල් බැංකු කණ්ඩායම තමන්ගේ 9 වන ලකුණ ලකුණු පුවරුවට එකතු කර ගන්නවා තරගයේ ප්‍රථම අර්ධයේදී. විශේෂයෙන් මේ තරගයේ පුරාට අපි දකින්න හැකියාව ලැබෙනවා කමර්ෂියල් බැංකු කණ්ඩායමේ ක්‍රීඩිකාවන් ඉතාමත් ආක්‍රමණශීලී විදිහට සම්පත් බැංකු කණ්ඩායමේ ක්‍රීඩිකාවන් සමග කරට සටනක යෙදෙන. ඒ වගේම තමයි නිවැරදි පන්දු ස්ථානගත කිරීම, නිවැරදි එල්ලේට පන්දුව විසි කිරීම අපි දකිනවා. මෙන්න මේ වගේ කාරණාත් එක්ක තමයි කමර්ෂියල් බැංකු කණ්ඩායම මේ වන විට ලකුණු 4ක පරතරයක් තබා ගනිමින් ලකුණු 9ක් ලබාගෙන සම්පත් බැංකු කණ්ඩායමට වඩා ඉදිරියෙන් පසුවන්නේ. ඒ ලකුණ සමග කමර්ෂියල් බැංකු කණ්ඩායමේ ලකුණු පුවරුව ලකුණු 10 දක්වා ඉහළ යනවා. සම්පත් බැංකු කණ්ඩායමට ලකුණු 5ක අභියෝගයක් ලබා දෙමින් ඒ අනුව කමර්ෂියල් බැංකු කණ්ඩායම ලකුණු 10යි සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 5යි තරගයේ ප්‍රථම අර්ධය නිවා වන විට. Yes, while the Mercantile Netball Tournament 2022 is ongoing, we have Madam Tilaka Jinadasa, who was a former netball coach for our national level, and also she is currently involved with National Selection Committee as well. We are really grateful to have you here with us in this evening, Madam. Pleasure is mine. Yes, so we have to remind you that as the Gaja TV, you also came for our first program in our studio. So we are really happy to have you here today evening as well. So, Madam, as you have involved with the National Selection Committee currently, what do you think about this Mercantile tournament which is happening today? I think it's really important to have this caliber competitions because when you take the national team, majority of national players coming from mercantile sector. The rest of the players is coming off most of the time straight services. So those the two services that providing almost the national side always. So having this caliber, in the sense having this indoor tournament is really privileged, especially for the players with this training condition and all, to perform with their full maximum effort. So that will be a great great opportunity to conducting a tournament in this nature of environment. Yes, madam. And also, what do you think? Like, I would like to know, what do you think about this Mercantile tournaments, which is happening after 2 years, with the lapse of 2 years due to COVID pandemic and other economic crisis that we had to face like previous years ago. So, like, how do you describe about this progress? I think this kind of a tournament will be really mental booster for all the players, especially younger ones. I mean, they were working all this time at home on Zoom and whatever you can call. I mean,
working indoors and coming outdoors to play the game, it will meeting each other. I mean, we are almost without mask. That will be something that they must be looking forward, especially this young generation. I think we have to thank Mercantile Netball for conducting this nature of competition at this stage. Yes, so Madam Tilaka Jinadasa, as a former netball coach for Sri Lanka, how do you think about the opportunity that had been given to the players? As you previously mentioned, it's a great opportunity. And what do you think about this mercantile sector and all the banks and other trade organizations that have been involved in this segment? What do you think about this tournament and about the opportunity that had been given to all over the mercantile sector? I think this is the only competition that mercantile sector have currently when it comes to netball. So I think the players will really appreciate and they will really enjoy for sure. Yes, madam, and we are really grateful to have you here with us for a frank discussion. Thank you, madam, for joining with us. Thank you. Yes, so with that we are going to the next match. Let's see. ඔබ නැවතත් එකතු වන්නේ කමර්ෂල් බැංකු කණ්ඩායම හා සම්පත් බැංකු කණ්ඩායම අතර පැවැත්වෙන B කාණ්ඩය යටතේ පැවැත්වෙන අවසන් මහා තරගය සමග ප්‍රථමාර්ධයේ නිමා වන විට කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 10යි සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 5යි යනුව ලකුණු 5ක පරතරයකින් තමයි සම්පත් බැංකු කණ්ඩායම දෙවන අර්ධය ආරම්භ කරන්නේ. අපි බලමු ඔවුන්ට හැකි වේද කියලා මෙම අර්ධය තුල තමන්ගේ සුපුරුදු ආක්‍රමණශීලී ක්‍රීඩා කෞශල්‍ය විදහා පාලා මේ තරගය තුල කමර්ෂල් බැංකු කණ්ඩායමට හොඳ තරගයක් ලබා දෙමින් අවසන් මහා තරගය ජයග්‍රහණය කරන්න. ඒ වගේම තමයි අපි සඳහන් කළ යුතුයි ඒ කාණ්ඩය යටතේ පැවැත්වෙන අවසන් මහා තරගය සෙලාන් බැංකු කණ්ඩායම හා HNB බැංකු කණ්ඩායම අතර තව ස්වල්ප මොහොතකින් ශාන්ත ජෝසප් විද්‍යාලීය ක්‍රීඩා සංකීර්ණය ආරම්භ වීම නිමිතයි. මෙය ඉතාමත් උණුසුම් තරගයක් වන ඕනුමානයි. මොකද දකුණු ආසියානු නෙට්බෝල් ශූරතාව විදිනගත් ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රබල ක්‍රීඩිකාවන් රැසක් මෙම කණ්ඩායම් දෙකම නියෝජනය කරන හින්දා මම හිතන්නේ මේ තරගය ඉතාමත් උණුසුම් තරගයක් වෙයි. ඒ අනුව දැන් පැවැත්වෙන කමර්ෂල් බැංකු හා සම්පත් බැංකු කණ්ඩායම් අතර තරගයේ කමර්ෂල් බැංකු කණ්ඩායම තම 13 කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 12ක් ලබාගෙන තිබෙනවා. සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 6යි තවම. Yes, with that we can see the Commercial Bank and Sampat Bank teams on the court. So as to that, the Commercial had scored up to 12 points while the Sampat had scored up to 6 points. So the difference or the gap between these two teams are just 6 points. So let's see whether the Sampat will be... Yes, well, the Sampat was able to get one more point. So with that, the Sampat had scored 7 points, which had reduced the gap between two teams. මේ අවස්ථාවේදී සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 7ක් දක්වා තම ලකුණු පූර්ව ඉහළ නංවා ගැනීම සමත් වෙනවා. කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 12යි. සූදානම් තමගේ 8 වන ලකුණ ලබා ගැනීමට අසාර්ථකයි ප්‍රථම අවස්ථාව.
මේ වෙන විට කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 13ක් ලබාගෙන තිබෙනවා. සම්බන්ධ බැංකු කණ්ඩායම ලකුණු 8යි. ඒ අනුව තමන්ගේ 14 වන ලකුණ ලබා ගැනීමට කමර්ෂල් බැංකු කණ්ඩායම සමත් වෙනවා. ඒ අනුව ලකුණු 14ට 8ක් ලෙස ලකුණු 6ක පරතරයකින් කමර්ෂල් බැංකු කණ්ඩායම තරගයේ ඉදිරියෙන් සිටිනවා. අපි බලමු සම්බන්ධ බැංකු කණ්ඩායමට හැකි වේද කියලා. සම්බන්ධ බැංකු කණ්ඩායමට තවත් ලකුණක අභියෝගාත්මක පරතරයක් ඉතුරු කරමින් කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු තත්ත්වය ලකුණු 15 දක්වා ඉහළ නංවා ගන්නවා. සම්බන්ධ බැංකු කණ්ඩායම ලකුණු 8යි. අනුව ලකුණු 9ක ලකුණු 7ක පරතරයක් සම්පත් බැංකු කණ්ඩායමට ලැබෙනවා මේ මොහොතේදී. සූදානම් නැවතත් කමර්ෂල් බැංකු කණ්ඩායම. සම්බන්ධ බැංකු කණ්ඩායම ලකුණු 9යි. කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 5යි. අනුව ලකුණු 6ක පරතරයකින් තවමත් සම්පත් බැංකු කණ්ඩායම පිටුපසින් සිටිනවා. ඒ අනුව සම්පත් බැංකු කණ්ඩායම තමන්ගේ 10 වන ලකුණ ලබා ගනිමින් දැන් කෙමින් තරගයට අවතීර්ණ වන ආකාරයක් අපිට පෙනී යනවා. කමර්ෂල් බැංකු කණ්ඩායමට යම් තාක් දුරකට අභියෝගයක් ලබා දෙමින් අපි බලමු. කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 15යි. සම්පත් බැංකු කණ්ඩායම දැන් ලකුණු 11ක් ලබාගෙන තරගයට අවතීර්ණ වී සිටින ආකාරය පෙනී යනවා. ලකුණු 4ක ලකුණු පරතරයක් තමයි කණ්ඩායම් දෙක අතර තිබෙන්නේ. අපි බලමු. සූදානම් කමර්ෂල් බැංකු කණ්ඩායම තමන්ගේ 16 වන ලකුණ ලබා ගැනීමට සාර්ථකයි ඉවර. කමර්ෂල් බැංකු කණ්ඩායම තමන්ගේ 16 වන ලකුණ ලබා ගැනීමට සමත් වෙනවා. Yes, with that the commercial team had got 15 points whilst the Sampat team had got 11 points. Yes, and now we can see the commercial team had got 16 points while the Sampat team had got 11 points. And let's see whether, yes, so with that the team commercial was able to get one more point. So with that the commercial team had got 17 points up to now. ඒ අනුව කමර්ෂල් බැංකු කණ්ඩායම තමන්ගේ 18 වන ලකුණ ලබා ගැනීමට සමත් වෙනවා. මම හිතන්නේ සම්පත් බැංකු කණ්ඩායම ආක්‍රමණශීලී ක්‍රීඩා විලාසයක් එක්ක තරගයට අවතීර්ණ වෙන්න කටයුතු කළා. නමුත් ඉතාමත් දක්ෂ ලෙස කමර්ෂල් බැංකු කණ්ඩායම තමන්ගේ ආක්‍රමණශීලී ක්‍රීඩා විලාසයත් එක්ක ලකුණු ලබා ගැනීමේ වේගය මේ වන වැඩි කරගෙන තිබෙනවා. අනුව ලකුණු 7ක පරතරයකින්
ලකුණු 11ට 18ක් ලෙස ලකුණු 7ක පරතරයකින් කමර්ෂල් බැංකු කණ්ඩායම මේ තරග ඉදිරියේ සිටිනවා. වෙන්න 12 වන ලකුණ ලබා ගැනීමට තිබූ අවස්ථාව ගිලිහී යනවා සම්පත් බැංකු කණ්ඩායමේ පළමු අවස්ථාව ගිලිහී යනවා. අපි බලමු සූදානම් සම්පත් බැංකු ක්‍රීඩිකාව GA ක්‍රීඩිකාව ඒ අනුව සාර්ථකයි. 12 වන ලකුණ සම්පත් බැංකුව වෙනුවෙන් GA ක්‍රීඩිකාව ලබා ගන්නවා. නමුත් තවමත් ඔවුන් ලකුණු 6ක් පිටුපසින් සිටිනවා කමර්ෂල් බැංකු කණ්ඩායමට වඩා. So with that, the Sampath got one more point, which just reduced the gap between the two teams. So with that, the Sampath had got 12 points, whilst the Commercial is still in lead with 18 points in the match. And we can see now, as we can observe, the Commercial is trying to get a yes. With that, the Commercial got one more point. So with that, the Commercial had got 19 points with them. So as to that, the Commercial team had got 19 points, and whilst the Sampath had got 12 points. With that, we are going for a break, and after a few minutes we'll be back with the match. කප් රවුන්ඩ් අප් මේ දවස්වල ඔබ නිරන්තරයෙන් අපි ගැන අවධානයෙන් ඉන්නවා නම් රාත්‍රී 9ට අදත් සුපුරුදු පරිදි වෙච්ච දේ සහ වෙන්න තියෙන දේ පිළිබඳව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රමුඛ කරගෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම විරාට් කොහ්ලිට අවසාන ඕවරේදී යවූ එක පන්දුවක් ඒක නෝ බෝල් එකක්ද නිපන්දුවක්ද ඒකේ විශාල ආందోලනයක් ලෝකේ ඇති වෙලා තියෙනවා. අද දවසේ අපිත් එක්ක ඉන්නේ රොෂාන් අබේසිංහ. රොෂාන් ඒ ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද කියන්නේ? කතා කරමු. අනිවාර්යෙන් ඒ කෙරෙහි අවධානය ඔබ යොමු කරයි. රාත්‍රී 9ට ගජ ටීවී ඔස්සේ අපි හමු වෙමු. Any transaction from anywhere, the way you want. My Vishwa, My Bank. You follow me. Don't follow when you've got the power to lead. Sampath Ladies First offers a range of unmatched benefits and will keep you ahead always. කප් රවුන්ඩ් අප් මේ දවස්වල ඔබ නිරන්තරයෙන් අපි ගැන අවධානයෙන් ඉන්නවා නම් රාත්‍රී 9ට අදත් සුපුරුදු පරිදි වෙච්ච දේ සහ වෙන්න තියෙන දේ පිළිබඳව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රමුඛ කරගෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම විරාට් කොහ්ලිට අවසාන ඕවරේදී යවූ එක පන්දුවක් ඒක නෝ බෝල් එකක්ද නිපන්දුවක්ද ඒකේ විශාල ආందోලනයක් ලෝකේ ඇති වෙලා තියෙනවා. අද දවසේ අපිත් එක්ක ඉන්නේ රොෂාන් අබේසිංහ. රොෂාන් ඒ ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද කියන්නේ? කතා කරමු. අනිවාර්යෙන් ඒ කෙරෙහි අවධානය ඔබ යොමු කරයි. රාත්‍රී 9ට ගජ ටීවී ඔස්සේ අපි හමු වෙමු.
කොච්චර ගෙනත් දුන්න පැලේ මල් පිපිලා. සල්ලිත් එවපු එකේ මං හිතුවේ නේ කියලා. පොහොසත් මිනිස්සු කනුපෙනුවකට එහා කිය බැඳීම් සමුදායක් සම්පත් බැංකුව. වෙලසේවා ලීග් නෙට්බෝල් තරගාවලියේ B කාණ්ඩය යටතේ පැවැත්වෙන අවසන් මහා තරගය සමගයි ඔබ නැවතත් එකතු වන්නේ කමර්ෂල් බැංකු කණ්ඩායම හා සම්පත් බැංකු කණ්ඩායම තමයි අවසන් මහා තරගයේ මේ වන විට තරග වදින්නේ. කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 19ක් ලබාගෙන සිටිනවා. සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 12ක් ලබාගෙන සිටිනවා. මේ අවසන් තරග වටය ක්‍රියාත්මක වන්නේ. ඉතින් අපි බලමු සම්පත් බැංකු කණ්ඩායමට හැකියාව ලැබෙයිද කියලා. කමර්ෂල් බැංකු කණ්ඩායමට හොඳ අභියෝගයක් කරමින් මේ තරගයේ තුල හොඳ අභියෝගයක් ලබා දීමට. Yes, so again we are with the Mercantile Netball League Tournament 2022, and now we are having the B Division final match between the Commercial team and the Sampat team. To remind you with the points that they have acquired up to now, the Commercial had got 19 points whilst the Sampat had got 12 points. And we can see the Sampat center player is throwing up the ball to the team members, and we can see the Sampat is almost there to get another opportunity to get another point. මේ වන විට කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 21ක් ලබාගෙන සිටිනවා. ඒ අනුව සම්පත් බැංකු කණ්ඩායම තමන්ගේ 13 වන ලකුණ ලබා ගැනීමට සමත් වනවා. කමර්ෂල් බැංකු කණ්ඩායමට එරෙහිව නමුත් මේ වන විට කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 21ක් ලබාගෙන පෙරමුණේ පසු වෙනවා. අවසන් මහා තරගයේදී අපි බලමු. සූදානම් කමර්ෂල් බැංකු කණ්ඩායම තමන්ගේ 22 වන ලකුණ කරා ගමන් කිරීමට අවස්ථාව ලැබෙනවා. ලකුණු 22ක් තමන්ගේ ලකුණු පුවරුවට සනිටු වහන් කිරීමට කමර්ෂල් බැංකු කණ්ඩායමේ අවසරය නෝන්ගේ ලකුණු පුවරුව ලකුණු 22ක් දක්වා ඉහළ යනවා. නැවත වරක් සම්පත් බැංකු කණ්ඩායම සූදානම්. Yes, with that the Commercial team had got 22 points and the Sampat team had got 13 points with them, and now we can see the Commercial team got another opportunity to get another point. So as you can see, the center player is throwing the ball into their team members. Let's see whether they'll be able to make it up to another point. ඒ අනුව කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 22ක් ලබාගෙන තරගයේ තුල තමන්ගේ ආධිපත්‍යය පතුරවාගෙන සිටින ආකාරයක් පෙනී යනවා. සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 13යි. තරගයේ අවසන් කාර්තුව තමයි මේ අවස්ථාවේ ක්‍රියාත්මක වන්නේ. අපි බලමු සම්පත් බැංකු කණ්ඩායම සූදානම් තමන්ගේ 14 වන ලකුණ සොයාගෙන යාමට. Yes, with that we can see the members of both the teams are trying their best to get another point. As you can see, the Sampat was able to get another point, so with that they have got 14 points with them. This is the final match of the B division for today.
යනුව සම්පත් බැංකු කණ්ඩායම තමන්ගේ 14 වන ලකුණ ලබා ගත්තා. කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 22යි. ලකුණු 8ක පරතරයක් මේ වන විට සම්පත් බැංකු කණ්ඩායමට ලැබී තිබෙනවා. කමර්ෂල් බැංකු කණ්ඩායමෙන් අපි බලමු. සූදානම් නැවතත් සාර්ථකයි. ඒ අනුව සම්පත් බැංකු කණ්ඩායම තමන්ගේ 15 වන ලකුණ කමර්ෂල් බැංකු කණ්ඩායමට විරුද්ධව ලබා ගන්නවා. ඒ අනුව දැන් ලකුණු 7ක් පමණක් පිටුපසින් සිටීමට සම්පත් බැංකු කණ්ඩායමට හැකියාව ලැබෙනවා. තමන්ගේ ලකුණු පරතරය අඩු කර ගැනීමට එම ක්‍රීඩිකාවන්ට හැකියාව ලැබී තිබෙනවා. අපි බලමු මේ ඉතාමත් හොඳ තත්ත්වයක් සම්පත් බැංකු කණ්ඩායමට මේ අවසන් භාගයේ තුල ඔවුන් මේ ක්‍රීඩා කරන ක්‍රීඩා විලාශය මම හිතන්නේ මේ දිගටම පවත්වා ගතහොත් ඔවුන්ට හොඳ සටනක් දීමට හැකි වේ කමර්ෂල් බැංකු කණ්ඩායමට. Yes, with that we can see the Sampath got 16 points and the commercial had got 22 points with them, and with that the commercial team is still in lead. As you can see, the commercial got the ball into their team again. Yes, with that they missed the opportunity to get one more point. So with that was very advantageous to the Sampath team. So with that the Sampath team is going to get another point. So let's see whether they'll be able to get another point as they have got 16 points up to now. Yes, with that the Sampath got another point, which reduced the gap between the two teams. So with that the Sampath had got 17 points with them. යනුව සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 17ක් ලබාගෙන සිටිනවා. කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 23යි. ලකුණු පරතරය ලකුණු 6ක පරතරයකින් කමර්ෂල් බැංකු කණ්ඩායම ඉදිරියෙන් සිටිනවා. තරගයේ අවසන් භාගය තමයි මේ වන විට ක්‍රියාත්මක වන්නේ. කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 24යි. සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 17යි. B කණ්ඩායමේ පැවැත්වෙන අවසන් මහා තරගය සමගයි ඔබ එකතු වී සිටින්නේ වෙළඳ සේවා ලීග් netball තරගාවලියේ. මේ තරගෙන් අනතුරු පැවැත්වීමෙන් නියමිතයි වෙළඳ සේවා ලීග් netball තරගාවලියේ ඒ කාණ්ඩය යටතේ පැවැත්වෙන උණුසුම් අවසන් මහා තරගය. විශේෂයෙන්ම සෙලාන් බැංකු කණ්ඩායම සහ HNB බැංකු කණ්ඩායම අතර තමයි මේ තරගය පැවැත්වෙන්නේ. සුවිශේෂීත්වය තමයි ශ්‍රී ලංකා ජාතික netball කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩිකාවන් රැසක් මෙම කණ්ඩායම් දෙකම නියෝජනය කරනවා. ඉතින් මෙම තරගය ඉතාමත් උණුසුම් තරගයක් වන බවට නොඅනුමානයි.
ප්‍රබල උත්සාහය ගන්නවා කමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණක් කරා Tamanගේ කණ්ඩායම මෙහෙයවීමට. නමුත් අවස්ථාවක් නැහැ. සූදානම් HNB කණ්ඩායම සමවන්න සමත් බැංකු කණ්ඩායම. දක්ෂ පන්දු ස්ථානගත කිරීමක්. සූදානම් 15 වන 18 වන ලකුණ ලබා ගැනීමට සමත් වෙනවා සම්පත් බැංකු කණ්ඩායම. ලකුණු පරතරය ලකුණු 4ක් දක්වා අඩු කර ගනිමින් තරගයේ පීඩනය කෙමින් Tamanගේ පිළ වෙතින් ගලවා ගැනීමට සම්පත් බැංකු කණ්ඩායම ප්‍රබල උත්සාහයක් ගන්න ආකාරයක් අපිට පෙනී යනවා. තරගය අවසන් වීමට තව මිනිත්තු කිහිපයක් ඉතුරුව තිබෙනවා. අපි බලමු කමර්ෂල් බැංකු කණ්ඩායමට හොඳ තරගයක් දීමට සම්පත් බැංකු කණ්ඩායමට හැකි වේද කියලා. සූදානම් නැවතත් දක්ෂ ලෙස පන්දු ස්ථානගත කරනවා. එවර අසාර්ථකයි පන්දු පිරිනැමීම. පන්දුව ඉතාමත් හොඳින් රැකගත්ත WA ක්‍රීඩිකාව කමර්ෂල් බැංකු කණ්ඩායමේ අවසරයෙන් ඔවුන්ගේ 25 වන ලකුණ ඔවුන් ලබා ගැනීමට සමත් වෙනවා. ලකුණු පරතරය නැවතත් ලකුණු 7ක් දක්වා වැඩි කර ගනිමින්. Yes, with that we can see the commercial team had got 25 points and the Sampat has only got 18 points up to now, and the Sampat team is still and none of the players are giving up on the game, and with that we are going for a break. So finally the commercial team had got 25 points up to now, and the Sampath had got 18 points with them. These are the final moments of the Mercantile Netball Tournament 2022. And the commercial team was being able to be the champions of the final match for today. So we'll be back after the break. කප් රවුන්ඩ් අප් මේ දවස්වල ඔබ නිරන්තරයෙන් අපි ගැන අවධානයෙන් ඉන්නවා නම් රාත්‍රී 9ට අදත් සුපුරුදු පරිදි වෙච්ච දේ සහ වෙන්න තියෙන දේ පිළිබඳව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රමුඛ කරගෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම විරාට් කෝලිට අවසාන ඕවරේදී යවූ එක පන්දුවක් ඒක නෝ බෝල් එකක්ද නිපන්දුවක්ද ඒකේ විශාල ආందోලනයක් ලෝකේ ඇති වෙලා තියෙනවා. අද දවසේ අපිත් එක්ක ඉන්නේ රොෂාන් අබේසිංහ. රොෂාන් ඒ ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද කියන්නේ? කතා කරමු. අනිවාර්යෙන් ඒ කෙරෙහි අවධානය ඔබ යොමු කරලා රාත්‍රී 9ට ගජ ටීවී ඔස්සේ අපි හමු වෙමු. Any transaction from anywhere, the way you want. My Vishwa, My Bank. B කාණ්ඩය යටතේ පැවැත්වෙන වෙළඳ සේවා ලීග් නෙට්බෝල් තරඟාවලියේ අවසන් මහා තරගයත් සමගයි ඔබ එකතු වන්නේ. කමර්ෂල් බැංකු කණ්ඩායම සහ සම්පත් බැංකු කණ්ඩායම තමයි තරගය වදින්නේ. අනුව මේ පැවැත්වෙන්නේ අවසන් කාර්තුව. අපි බලමු ලකුණු 7ක පරතරයක් තිබෙනවා කමර්ෂල් බැංකු කණ්ඩායම සහ සම්පත් බැංකු කණ්ඩායම අතර. ලකුණු 7කින් තමයි කමර්ෂල් බැංකු කණ්ඩායම ඉදිරියෙන් සිටින්නේ.
ඔයතන මේ තරඟයේ සුවිශේෂී මොකද කණ්ඩායම් දෙකේම දක්ෂ ක්‍රීඩිකාවන් රැසක් සිටිනවා නිපුණ. විශේෂයෙන් අදහන කරන්න ඕනේ කොමර්ෂල් බැංකු කණ්ඩායම තුල වේගය සහ ජවය, ඒ වගේම සම්පත් බැංකු කණ්ඩායම තුල උස. මේ දෙක අතර තමයි දෝලනය වෙන්නේ. තරඟය අපිට පේනවා කොමර්ෂල් බැංකු කණ්ඩායම දැන්ටම මේ වෙන මොහොත වෙන විදිහට ලකුණු 26ක් ලබාගෙන, සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 18ක් ලබාගෙන ඉතාමත්ම තීරණාත්මක මොහොතක තිබෙන්නේ මේ ක්‍රියාත්මක වන්නේ තව නොබෝල තව ඉතාමත්ම කෙටි වේලාවකින් මෙම තරඟය නිමාවටපත් වෙනවා. යනුව අද දවසේදී B කාණ්ඩයේ ශූරයන් කවුද අනුශූරයන් කවුද කියලා විසඳෙනවා තව සුළු මොහොතකින්. ඔව් චතුර විශේෂයෙන් සඳහන් කළ යුතුයි සම්පත් බැංකු කණ්ඩායම අවසන් ආර්ධයේදී තරගයට අවතීර්ණ වන්නට ප්‍රබල උත්සාහයක් දරනවා. වුන් අවසන් අර්ධයේ වැඩි වේලාවක් ගත වෙන ප්‍රථම මෙම ලකුණු පරතරය අඩු කරගත යුතුයි. ප්‍රබල උත්සාහයක්, විශිෂ්ට උත්සාහයක් යනුව සම්පත් බැංකු කණ්ඩායම තමන්ගේ 19 වන ලකුණ ලබා ගැනීමට සමත් වෙනවා ඒ අවසරයෙන්. ඔව් ලකුණු 19යි සම්පත් බැංකුවට කොමර්ෂල් බැංකුවට ලකුණු 26යි. තත්ත්වය මෙසේ තිබෙදී අප මේ රැඳී සිටින්නේ මර්දාන ශාන්ත ජෝසප් විද්‍යාලීය ගෘහස්ත ක්‍රීඩාංගණයේ. මෙම තරගයෙන් අනතුරුව ආරම්භ වනවා නිපුණ අද දවසේදී අවසන් මහා තරඟයේ ඒ කාණ්ඩයේ සෙලන් බැංකු කණ්ඩායම සහ HNB එහෙම නැත්නම් හැට් නැෂනල් බැංකු කණ්ඩායම මේ තරගයේ විශේෂයි. කණ්ඩායම් දෙකේම ජාතික මට්ටමේ ජාතික කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩිකාවන් ඔවුන් සතු වෙනවා. ඉතින් ජාතික මට්ටමේ ක්‍රීඩිකාවන් අතර උරෙන් උර ගැටෙන තරගයක් අපට බලා ගන්නට හැකියි කියලා අපි විශ්වාස කරනවා සහ අපි ප්‍රාර්ථනා කරනවා. ඉතාමත්ම හොඳ උද්‍යෝගිමත් තරගයක් අපට දැක බලා ගන්නට, ප්‍රේක්ෂකයන්ට දැක බලා ගන්නට අවස්ථාවක් සැලසෙයි කියලා. විශේෂයෙන් HNB කණ්ඩායම සතුව ජාතික මට්ටමේ ක්‍රීඩිකාවන් 4 දෙනෙක් සිටිනවා. ඒ වගේම සෙලාන් බැංකුව සතුව ජාතික මට්ටමේ ක්‍රීඩිකාවන් වාර්තා වෙන ආකාරයට 3 දෙනෙක් පමණ සිටිනවා. ඉතින් මේ ගැටුම කෙලෙසක ජය පරාජය කෙසේ විසඳෙවිද කියලා අපි බලමු තවත් නොබෝ වේලාවකින්. මේ මොහොතේදී ලකුණු 19යි සම්පත් බැංකු කණ්ඩායම, ලකුණු 27යි කොමර්ෂල් බැංකු කණ්ඩායම. නිපුණ මේ තරඟාවලිය තුල අපි දැක්කා විශේෂ දක්ෂතා දෙන ක්‍රීඩිකාවන් කිහිප පළක් රැඳී සිටියා. ඒ වගේම විශේෂයෙන්ම පැසිපන්දු දක්ෂතා තුලින් මෙම නෙට්බෝල් එමත් නැත්නම් මේ දැල්පන්දු තරඟයට අවතීර්ණ වුණු ක්‍රීඩිකාවන් කීප දෙනෙකුත් සිටියා. මොකද දැල්පන්දු පැසිපන්දු එක ළඟ යන ක්‍රීඩාවන් දෙකක්. අද දවසේදී අද සවස් යාමේදී මෙම සියලුම තරඟ හමාර වීමේ අනතුරුව විශිෂ්ට දක්ෂයින්ට සම්මාන සහ කුසලාන ලබා දීමට සංවිධායක මණ්ඩලයේ සියලු කටයුතු සූදානම් කර අවසන් මේ වනට. ඔව් චතුර සඳහන් කළ යුතුයි වෙළඳ සේවා ලීග් නෙට්බෝල් තරඟාවලිය කියන්නේ ලංකාවේ ජාතික මට්ටමේ ක්‍රීඩිකාවන් සොයා යන තරඟාවලියක්. ලංකාවේ ජාතික මට්ටමේ ක්‍රීඩිකාවන් දායාද කළ තරඟාවලියක්. ඉතින් එවැනි තරඟාවලියක් හා සම්බන්ධ ලැබීමට ගජ TV අපි තාමත් භාග්‍යවන්ත වෙනවා. ඔව් ඇත්තටම සඳහන් කරන්න ඕනේ අප මාධ්‍ය ආයතනයක් විදිහට සහ POTV නාලිකාව විදිහට 116 අංකයෙන් ඔබට සමීප වෙනවා. ඒ වගේම මේ සමීප වීමත් සමග අපේ දැවැන්ත කාර්යභාරයක් තමයි ශ්‍රී ලාංකීය ක්‍රීඩාවේ හෙට දවස වෙනුවෙන් මාධ්‍ය වකීම නිසි ආකාරයෙන් ඉෂ්ට කිරීම. ඉතින් ඒ වකීම ඉටු කිරීම තමයි අද දවසේදීත් මේ අප වෙළඳ සේවා නෙට්බෝල් තරඟාවලිය තුල සිදු කරමින් පවතින්නේ. ඒ වගේම මේ දිනවල පැවැත්වෙනවා වෙළඳ සේවා පැසිපන්දු තරඟාවලිය. ඒ වගේම ජාතික ශූරතා බැඩ්මින්ටන් තරඟාවලිය ආදී තරඟාවලිය කිහිපයක්ම මාධ්‍ය අනුග්‍රහය දක්වමින් මාධ්‍යයේ කාර්යභාරය ඉටු කරන්නට ගජ TV අපි සැදී පැහැදී සිටන වග ඉතාමත්ම සතුටින් මතක් කළ යුතුයි. දැන් තත්ත්වය සම්පත් බැංකු කණ්ඩායම ලකුණු 21යි, කොමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු 27යි. ඉතමත් ප්‍රබල උත්සාහය ගන්නවා සම්පත් බැංකු කණ්ඩායම පාද පිළිබඳ රීතියට අසු වෙනවා. සම්පත් බැංකු කණ්ඩායම අවාසනාවන්ත ලෙස යනුව පන්දුව කොමර්ෂල් බැංකු කණ්ඩායමට පිරෙන මෙමට විනිසුරුවරයා තීරණය කරනවා. මෙය නොවිය යුතු දෙයක් සම්පත් බැංකු කණ්ඩායමේ. මොකද ඔවුන්ගේ ලකුණු පරතරය ඔවුන් ලකුණු 7ක් 6ක් පිටිපස්සේ සිටින කොමර්ෂල් බැංකුවට වඩා ලැබෙන අවස්ථාවත් ප්‍රයෝජනයට ගත යුතුයි අනිවාර්යෙන්ම. මොකද නැත්නම් උන්ට මෙම තරගය තුළ තමන්ගේ ජයග්‍රහණය සොයා යන්නට අපහසු වෙන බව නිසකයි. සූදානම් තමන්ගේ 28 වන ලකුණ කොමර්ෂල් බැංකු කණ්ඩායම ලකුණු පූර්වට ලබා ගන්නවා. ආය අවසරයෙන්
කමර්ෂල් බැංකුව ලකුණු 28යි සම්පත් බැංකුව ලකුණු 21යි. ලකුණු 7ක පරතරයකින් කමර්ෂල් බැංකුව කණ්ඩායම මේ වන විට ඉදිරියෙන්. නැස්තාවේදී නිපුණ සම්පත් බැංකුව කණ්ඩායම උපක්‍රමශීලී විය යුතුයි. දල විදින්නන් කමර්ෂල් බැංකුව කණ්ඩායමේ විදින්නිය සහ එම ප්‍රදේශයට පන්දුව යන්නට ඉඩ ලබා දෙනවා කියන්නේ අනිවාර්යෙන් ඔවුන් තවත් ලකුණක් තමයි ලකුණු පුවරුවට එකතු කර ගැනීමට අවස්ථාව සොයනවා. ඉතින් එය නැවැත්විය යුතුයි සම්පත් බැංකුව ඔවුන්ගේ ලකුණු පරතරය අඩු කර ගැනීමට නම්. මොකද මෙන්නට ලකුණු 29යි කමර්ෂල් බැංකුව, ලකුණු 21යි සම්පත් බැංකුව. ලකුණු තත්ත්වය එසේ තිබෙදී නිපුණ මේ ක්‍රියාත්මක වන්නේ B කාණ්ඩයේ අවසන් මහා තරඟය. ලකුණු 29ට ලකුණු 21යි තරගයේ ලකුණු තත්ත්වය කමර්ෂල් බැංකුව කණ්ඩායම ලකුණු 29යි සම්පත් බැංකුව කණ්ඩායම ලකුණු 21යි. කණ්ඩායම් දෙකම ප්‍රබල උත්සාහයක උණුසුම් තරගයක කරට කර තරගයක නිරත වන ආකාරය පෙනී යනවා තමන්ගේ කණ්ඩායමේ ජයග්‍රහණය වෙනුවෙන් මේ අවසන් මහා තරගය තුල. තමන්ගේ 30 වන ලකුණ සොයා යන්නට කමර්ෂල් බැංකුව කණ්ඩායම සූදානම්. තාමත් දක්ෂ පන්දු රැක ගැනීමක් 30 වන ලකුණ පහසුවෙන් ලබා ගන්නවා කමර්ෂල් බැංකුව කණ්ඩායම යනුව ලකුණු 9ක පරතරයක් සම්පත් බැංකුව වෙතට තල්ලු කරමින් තරගයේ වැඩි වාසීල් කමර්ෂල් බැංකුව කණ්ඩායම ලබා ගන්න ආකාරය පෙනී යනවා. දැන් ස්ථිරයි සම්පත් බැංකුව කණ්ඩායම අවසන් භාගය ක්‍රියාත්මක වන මේ මොහොත තුල යම් කිසි වූ පීඩනයකින් මෙම තරගය තුල ක්‍රීඩා කරන ආකාරයක් අපිට පෙනී යනවා. සූදානම් නැවතත් කමර්ෂල් සම්පත් බැංකුව කණ්ඩායම තමන්ගේ 22 වන ලකුණ ලබා ගැනීමට අපි බලමු. එවර පන්දුව පිරිනැමීම අසාර්ථකයි. ඕවර් පාසින් එකක් අපි දැක්කා. පන්දුව කමර්ෂල් බැංකුව කණ්ඩායම වෙත ඇදී ගියා. නැවතත් පන්දුව සම්පත් බැංකුව කණ්ඩායම වෙත සමාන නැවතත් පන්දුව සම්පත් බැංකුව කණ්ඩායම වෙත. එවරත් ඕවර් පාසින් එකක යනුව පන්දුව රැක ගැනීමට කමර්ෂල් බැංකුව කණ්ඩායම සමත් වෙනවා. කමර්ෂල් බැංකුව කණ්ඩායම තුළ නිපුණ තිබෙන විශේෂ ලක්ෂණයක්. ඒ තමයි මේ සියලුම මේ තරගය තුළ සහ මේ තරගාවලියේ විශේෂයෙන්ම කමර්ෂල් බැංකුව කණ්ඩායම ආක්‍රමණශීලී බව සහ ඔවුන් සතු ජව සම්පන්න බව. මේ අංග දෙක ඔවුන් යොදාගත්ත විශේෂයෙන් මේ ජවය නිසාම ඔවුන් අනිත් ක්‍රීඩිකාවන්ට විශාල අභියෝගයක් වුණා. මේ තරගයේ තුලත් අපිට දකින්න ලැබෙනවා සම්පත් බැංකුව කණ්ඩායමට මේ ජවය සහ ආක්‍රමණශීලී බව ඔවුන් මනාව උපයෝග කරගන්නවා තමන්ගේ ලකුණු පූර්ව ශක්තිමත් කර ගැනීම සඳහා. මෙන්නට මුල් ලකුණු සංඛ්‍යාව කමර්ෂල් බැංකුව කණ්ඩායම ලකුණු 30යි සම්පත් බැංකුව කණ්ඩායම ලකුණු 21යි. ඒ වගේම තමයි ඔබට පෙනෙන ලකුණු 31ක් කමර්ෂල් බැංකුව කණ්ඩායමට ලකුණු 21ක් සම්පත් බැංකුව කණ්ඩායමට. ඒ වගේම ඔබට පෙනෙනවා ක්‍රීඩා පිටියේ පිටුපසට වන්නට ඒ කාණ්ඩය යටතේ පැවැත්වෙන අවසන් මහා තරගයට සහභාගී වන 60 නැෂනල් බැංකුව කණ්ඩායම තරගයට සහභාගී වීමට බලාපොරොත්තු වෙන ආකාර විශේෂ සඳහන් කළ යුතුයි චතුර. ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරන ප්‍රබල ක්‍රීඩිකාවන් රැසක් දැල්පන්දු කණ්ඩායමේ ක්‍රීඩිකාවන් රැසක් HMB කණ්ඩායම සතුව සිටිනවා. විශේෂයෙන්ම ගායනී දිසානායක අපි සඳහන් කළ යුතුයි. පසුගියදා පැවති තරග වල අපි දැක්කා ඉතාමත් දක්ෂ ලෙස ක්‍රීඩා කරනවා ජාතික දැල්පන්දු කණ්ඩායමේ සමාජිකාවක්. ඒ වගේම සෙලාන් බැංකුව කණ්ඩායමත් අමතක නොකළ යුතුයි. ඔවුන්ටත් ඉන්නවා ජාතික දැල්පන්දු කණ්ඩායමේ ඉන්න ප්‍රබල ක්‍රීඩිකාවන් රසක්. විශේෂයෙන්ම මම හිතන්නේ මුළු ලෝකයටම තර්ජනයක් වුණ තර්ජනී ශිවලිංගමුත් සෙලාන් බැංකුව කණ්ඩායම නියෝජනය කරන බවට අපිට ආරංචි මාර්ග සඳහන් කර තිබෙනවා. ඉතින් මම හිතන්නේ මීළඟට පැවැත්වෙන තරගය ඉතාමත්ම උණුසුම් උද්වේගකර තරගයක් වෙන බවට නොඅනුමානයි.
ඊළඟට පැවැත්වෙන ඒ කාණ්ඩය යටතේ පැවැත්වෙන අවසන් මහා තරගය HNB කණ්ඩායම සමග සෙලාන් බැංකු කණ්ඩායම සටන් කරන තරගය මම හිතන්නේ අද දවසේ තිබෙන උණුසුම්ම තරගය වන බවට කිසිදු සැකයක් නැහැ. ඒ අනුව B කාණ්ඩයේ ශූරතාවය දිනා ගැනීමට කමර්ෂල් බැංකු කණ්ඩායම සමත් වනවා. ලකුණු 33-21ක් ලෙස සම්පත් බැංකු කණ්ඩායම පරාජයට පත් කරමින් ලකුණු 12ක පරතරයකින් තමයි ඔවුන් මෙම තරගය ජයග්‍රහණය කරන්නේ. දැඩි ආක්‍රමණශීලී ක්‍රීඩා කෞශල්‍ය පිළිබිඹු කරන්න සම්පත් බැංකු කණ්ඩායම සමත් වුණා. ඒ අවසරයෙන් ඔවුන්ට හැකියාව ලැබෙනවා 2022 වෙළඳ සේවා ලීග් netball තරගාවලියේ B කාණ්ඩයේ ශූරතාවය දිනා ගැනීමට අපි සුබ පතනවා කමර්ෂල් බැංකු කණ්ඩායමට. ඒ අනුව දැන් ආරම්භ වීමට නියමිත වෙලා තිබෙන්නේ HNB කණ්ඩායම හා සෙලාන් බැංකු කණ්ඩායම අතර තරගය. මම කලින් සඳහන් කළා මේ තමයි අද දවසේ පැවැත්වෙන උණුසුම්ම තරගය. ලංකාවේ ජාතික කණ්ඩායමේ ක්‍රීඩිකාවන් රැසක් මේ කණ්ඩායම් දෙක නියෝජනය කරනවා. අපි විරාමයකට ගිහිල්ලා ඉක්මනට හමු වෙමු. ඒ උණුසුම් තරගයත් එක්ක රැඳී සිටින මේ ගජ TV. කප් රවුන්ඩ් අප් මේ දවස්වල ඔබ නිරන්තරයෙන් අපි ගැන අවධානයෙන් ඉන්නවා නම් රාත්‍රී 9ට අදත් සුපුරුදු පරිදි වෙච්ච දේ සහ වෙන්න තියෙන දේ පිළිබඳව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රමුඛ කරගෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම විරාට් කොහ්ලිට අවසාන ඕවරේදී යවූ එක පන්දුවක් ඒක නෝ බෝල් එකක්ද නිපන්දුවක්ද ඒකේ විශාල ආందోලනයක් ලෝකේ ඇති වෙලා තියෙනවා. අද දවසේ අපිත් එක්ක ඉන්නේ රොෂාන් අබේසිංහ. රොෂාන් ඒ ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද කියන්නේ? කතා කරමු. අනිවාර්යෙන් ඒ කෙරෙහි අවධානය ඔබ යොමු කරලා රාත්‍රී 9ට ගජ TV ඔස්සේ අපි හමු වෙමු. නාස්තාවේදී අප සූදානම් මත් දවසේදී පැවැත්වෙන අවසන් තරගය ඒ කණ්ඩේ අවසන් මහා තරගයට සුසුකම් ලබා තිබෙන්නේ සෙලාන් බැංකු කණ්ඩායම සහ හැට් නැෂනල් බැංකු කණ්ඩායම. හැට් නැෂනල් බැංකු කණ්ඩායම වගේම සෙලාන් බැංකු කණ්ඩායම සතුවත් ජාතික මට්ටමේ ක්‍රීඩිකාවන් කීප දෙනෙක්ම සිටිනවා. ඉතින් අද තරගය බොහොමත්ම උණුසුම් වනවාට කිසිම සැකයක් නැහැ. මෙම අවස්ථාවේදී අපට පේනවා ඇති තරග ක්‍රීඩිකාවන් හඳුනා ගැනීමේ අවස්ථාව තිබෙනවා. ප්‍රසාදී අපත් සමග එකතු වුණා ප්‍රවීණ පුහුණු කාරණියක්, ඒ වගේම හිටපු අපේ දක්ෂ ක්‍රීඩිකාවක් ජාතික මට්ටමේ, ඒ වගේම 1997 ආසියානු කුසලානයේ ජයග්‍රහණය කර කණ්ඩායමේ සමාජිකාවක්. ඉතින් කණ්ඩායම නායකාව අයත් විස්තර විචාරයට මාත් සමග එකතු වුණා. ප්‍රසාදී සුබ සන්ධ්‍යාවක්. කොහොමද තරගය සහ මේ හැඳුනා ගැනීම මේ ඉන්න නිලධාරී මණ්ඩලය පිළිබඳව ඔබේ හඬින් අපි කියමු. ඇත්තටම ප්‍රධාන අමුත්තාන හිටපු නෙට්බෝල් සම්මේලනයේ සභාපති වගේ ආසියානු සම්මේලනයේ සභාපතින් තමාරා හේරත්, ඒ වගේම වෙළඳ සේවා සහ හිටපු නෙට්බෝල් සම්මේලනයේ සමාජිකාවක් වන සංජීවනී වනසිංහ, වර්තමාන නෙට්බෝල් සම්මේලනයේ සභාපති, ලෝක නෙට්බෝල් සංගමේ අධ්‍යක්ෂිකා තනතුරක් දරන වික්ටෝරියා ලක්ෂ්මී, විශිරානි පෙරේරා ජාත්‍යන්තර විනිසුරුවරියක් වන ජයන්ති සෝමසේකර, ශ්‍රී ලංකා නියෝජනය කරපු කණ්ඩායම නායිකාවක්, ක්‍රීඩිකාවක් මෙම හිටපු මේ සම්මේලනයේ ලේකම්වරියක්, ඒ වගේම වෙළඳ සේවා සංගමේ දැනට වර්තමාන ලේකම් ලක්මිනී වඩගොඩ ආරච්චි දාන අධ්‍යක්ෂ මේ අස්ථාන සහභාගී වෙලා තියෙනවා. ඔව්, මේ ආකාරයෙන් තමයි ක්‍රීඩිකාවන් හඳුනා ගැනීමේ අවස්ථාව අපට පෙනී යන්නේ. ඉතින් ක්‍රීඩිකාවන් හඳුනා ගැනීමෙන් අනතුරුව ආරම්භ වන්නේ 2022 වෙළඳ සේවා නෙට්බෝල් තරඟ මාලාවේ අවසන් ඒ කාණ්ඩයේ අවසන් මහා තරඟය ලෙසින් ක්‍රියාත්මක වන HNB කණ්ඩායම සහ
සිලාන් බැංකු කණ්ඩායම අතර තරගය. ඇතරම තරගයේ උද්‍යෝගමත් වෙවි තරගයේ ජය පරාජය කෙලෙසක කුමන කණ්ඩායමට යොමු වේවිද ගොනු වේවිද කියනා වූ අවස්ථාව අපිට අවසානයේ තෙක් බලා ගැනීමට සිටින්න වෙනවා. මොකද මේ කණ්ඩායම් දෙකේම දක්ෂ ප්‍රබල ක්‍රීඩිකාවන් සිටිනවා. විශේෂයෙන්ම ප්‍රසාදී ආසියානු තරඟාවලිය ජයග්‍රහණය කරපු ක්‍රීඩිකාවන් මෙම තරඟ සංජිත තුල සිටිනවා. ඔවුන් ගැන මතක් කරමු. ඇත්ත වශයෙන්ම ආසියානු සූරත් මෑතකදී ඉන්නපු ආසියානු සූරත් තරඟාවලියේ ජයග්‍රහණ ලබාගත් ශ්‍රී ලංකා කන්න ක්‍රීඩිකාවන් 4 දෙනෙක් මේ ස්ථාවරේ ඉන්නවා. ගයන් දිසානායක, දුලංගි වන්නිතිලක, ගයන්ජලි අමරවංශ සහ මල්මි ලංකාතිලක ක්‍රීඩිකා 4 දෙනෙක් මම හිතන්නේ ජාතික කණ්ඩායම නියෝජනය කරලාද මේ සහභාගී වෙනවා. ජාතික කනිෂ්ඨ කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩිකාවන් වගේම හිටපු ජාතික ක්‍රීඩිකාවන් වන පබසරා ක්‍රීඩිකාව මේ තරඟවල සහභාගී වෙන ඉන්ටර්නැෂනල් බැංකු කණ්ඩායම වෙනුවෙන්. සිලාන් බැංකු කණ්ඩායම පැත්තත් අපි බලමු කවුද ඉන්නේ ජාතික මට්ටම සහ මේ වෙනුවට මම හිතන්නේ එක ක්‍රීඩිකාව ජයත්‍රි කියන ක්‍රීඩිකාව හා ගයත්‍රි කියන ක්‍රීඩිකාවන් ජාතික කනිෂ්ඨ කණ්ඩායම නියෝජනය කළා. ජාලිය ක්‍රීඩිකා මැද මැදබල ක්‍රීඩිකාව ඇය ජාතික පැස්පන්දු කණ්ඩායමේ ක්‍රීඩිකාවක් වශයෙන් මම හඳුනාගත්තා. අනිත් ක්‍රීඩිකාවන් කීපයක්ම ජාතික සංචිතයේ අවසාන 15 දිනවල හිටිය දක්ෂ ක්‍රීඩිකාවන්. ඔය අතර මේ විදිහට ජාතික මට්ටමේ ක්‍රීඩිකාවන් අතර ආයතන දෙකකට දෝලණය වෙන තරගයක්. අපි බලමු තරගය පැවැත්වෙන අතරතුර කොයි විදිහටද මේ ක්‍රීඩිකාවන්ගේ දක්ෂතාවයන් තුල ජයග්‍රහණය පරාජය තීරණය වන්නේ කියලා. විශේෂයෙන්ම මේ වෙන විට නෙට්බෝල් සම්මේලනයේ බොහොම උද්‍යෝගවත් ආසියානු ශූරතාවයේ දිනපු රටක අද දවස වෙන විට නෙට්බෝල් තිබුණට වැඩිය අඩි කිහිපයක් ඉදිරියට ඇවිල්ලා තිනවා. ඔබ පුහුණුකාරියක් විදිහට ඔබට මොකක්ද දැනෙන්නේ? ඇත්තටම හරි සතුටුයි. අපේ කාලේට වැඩිය අඩි කිහිපයක් ඉදිරියට නෙට්බෝල් ඇවිල්ලා තිනවා. ඒක මම හිතන්නේ මෙතනින්ම ඔප්පු වුණා මේ වෙන්ද සේවා තරඟාවලියේදී. ගොඩක් දැක්ක දක්ෂතාවය. වෙනදාට වැඩිය මලානික පාදයෙන් පැවති තරඟාවලිය අද හරි උද්‍යෝගිමත්. හැම ටීම් එකක්ම මැච් එකෙන් මැච් එකට තරඟකාරීත්වය වැඩි හොඳ කණ්ඩායම් රසක් මෙතනදී මම දැක්කා. ඔව් අපි බලමු දැන් මේ තරගය මේ ඔබට පෙනෙන්නේ අද දවසේදී ජය සංකේත සහ කුසලානයන් අපි වෙළඳ සේවා තරඟවලට ලබා දෙන. අතරම වෙනදාට වැඩිය ඔබ පැවසූ ආකාරයටම ජය සංකේත වුණත් අපිට ඒ ජය සංකේත තුනෙල්ම පේනවා. ඊටාත්ම හොඳ වටිනාකමක් සහිත තරඟාවලියට වටිනාකමක් එක් කරන්නට මේ වෙළඳ සේවා සම්මේලනය තමන්ගේ දායකත්වය දක්වලා තිබෙනවා සහ ආයතන වලින් එම සහයෝගය ලබා දීලා තිබෙනවා. විශේෂයෙන් මතක් කරන්න ඕනේ සම්පත් බැංකුව තමයි සාදර සමාදන අනුග්‍රහය මේ මොහොතේ විශේෂයෙන්ම මතක් කළ යුතුමයි. අපි සූදානම් තරගයේ මේ මොහොතේදී සිදුවෙනවා මේ තරගයට පෙර ආතුව යම් ක්‍රියාකාරමක්. ප්‍රසාදී ඔබට අවස්ථාව. මම හිතන්නේ අංගවුන්සන් ක්‍රීමේ ක්‍රීඩා නිරතලා ඒගොල්ලෝ ක්‍රීඩා කරන අතර ඒ ස්කිල් සේවා කොහොමද ඩෙවලොප් කරන විදිහ තමයි ඒගොල්ලෝ මේ වෙලාවේ පුහුණුවෙන් කටයුතු නිරත වෙන්නේ. ඔව් අතරම මේ කණ්ඩායම් දෙකේම පුහුණුකාරයන් පිළිබඳව අපි මතක් කරමු. ඇත්ත වශයෙන්ම අනිවාර්යෙන් කිය යුතුයි. සලාම් බැංකු කණ්ඩායමේ පුහුණුකාරන් තිලකා ජිනිදාස ඇත්මාත් අවසර කීපයක් ජාතික කණ්ඩායම් නියෝජනය කළ පීඩිකාවෝ මම හිතන්නේ ආසියානු ශූරතා දෙවතාවක් ගෙනාපු දක්ෂ මේ වන්ට ලංකාවේ ඉන්න හොඳ පුහුණුකාරණියක්. ඒ වගේම ශශිකා ආසියානු ජ්‍යෙෂ්ඨ හා කනිෂ්ඨ තරංගාවලි ශූරතා දිනාගත් කණ්ඩායමේ නායිකාව. දැනට වර්තමානයේ මම හිතන්නේ ලීඩින් කෝච් වගේ ජාතික ශූරතාවේ පිටපිටම තුන් වතාවක් දිනාගත් ඉන්ටර්නැෂනල් බැංකු කණ්ඩායම පුහුණුකාරණ වශයෙන් කටයුතු කරනවා. ඔව් අපට පෙනෙනවා ඇති තිලකා ජිනදාස මහත්මියව අප තිරේ මේ දිස්සනවා බොහොමත්ම දක්ෂ ක්‍රීඩිකාවක් දක්ෂ පුහුණුකාරියක් සහ මේ වෙන විට ජාතික තේරීම් කමිටුවේ සමාජිකයෙක්. ඒ වගේම මේ තිරේ පෙනෙන්නේ ඔබට ප්‍රසාදී ඔබට යමක් ප්‍රකාශ කරන්නට හැකියාවක් තිබෙනවා. ඇත්තටම කුමරිනී ඇයත් ජාතික කණ්ඩායම වසර ගාන නියෝජනය කළාගෙන් පැසිපත්නු කණ්ඩායම ජාතික කණ්ඩායම නියෝජනය කළා. එතනින් ඈන් වීරක්කොඩි ඇයත් දක්ෂ නෙට්බෝල් ක්‍රීඩිකාවක් හිටපු ඉන්ටර්නැෂනල් බැංකුවේ. තරගයේ ආරම්භයට සියලු කටයුතු සූදානම් අතරම මේ ඉන්ටර්නැෂනල් බැංකු කණ්ඩායමේ උස ක්‍රීඩිකාවන් කීප දෙනෙක් සිටිනවා ප්‍රසාදී. ඔවුන් මා දන්නා ආකාරයට ජාතික කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩිකාවන්. ඇත්තටම මම හිතන්නේ ගෝල් ඇටැක් ක්‍රීඩිකාවත් දර්ශිකා බේවික්‍රම ඇය වසර 10ක වුණ ජාතික කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩිකාවක්. මම හිතන්නේ ආබාධයට ලක් වුණා පුණුවේදී ක්‍රීඩිකාවක්. ඇය ජාතික කනිෂ්ඨ සංචිතයේ ජාලිය කියන සංචිතයේ ක්‍රීඩා කරපු ක්‍රීඩිකාවක්.
මොකක්කෝ ආබාධක ලකුණ එම ක්‍රීඩිකා පුහුණුවීම් අතරතුර. ඔව් මේ මොහොතේදී සිදු ගැටලුවක් බවට අපිට පෙනියන්නේ බලමු තරඟයට මිනිත්තු කිහිපයක් පමණයි තව තිබෙන්නේ. මෙවන අවස්ථාවකදී පුහුණු කාරණයක් මොන වගේ තීරණයක් ගත යුතුද කොහොමද ඔබට? කණ්ඩායමක 10ක් ඉන්න ගොඩක් වෙලාවට ඒක තමයි. එතකොට ඒ අනුපාතිකයක් ඉන්නවා ඒ කණ්ඩායම. එතකොට පුහුණු කරන රයිට් මෙයාට මෙයා ඊළඟ ප්ලේයර් ඉන්නවා. එයා අපි පාවිච්චි කරනවා කියන එක. මම හිතන්නේ ඒ ඩිසිෂන් එක සශී ගණී ඒ වෙලාවෙට. මේ අවස්ථාවේදී අපිට පේනවා හැට් නැෂනල් බැංක් කණ්ඩායම තරඟයට අවතීර්ණයට සියලු සූදානම්. අපි බලමු හොඳ තරඟාවලියක්. තරඟයේ ආරම්භයට සියලු කටයුතු සූදානම්. මේ ආරම්භ වන්නේ 2022 වෙනසේවා දැල්පත් තරඟාවලියේ ඒකාණ්ඩයේ අවසන් මහා තරඟය හැට් නැෂනල් බැංකු කණ්ඩායම සහ සෙලාන් බැංකු කණ්ඩායම අතර. තරඟයේ ආරම්භයට තවත් සුළු මොහොතක් පමණ තියෙන මේ අවස්ථාවේ තරඟය ආරම්භ වුණා. කාසිවාසයේ දිනාගත සෙලාන් බැංකු කණ්ඩායම නමුත් අනිත් පිළිවෙලට පන්දුව යොමු වුණා. ඔව් අතන පන්දුව පිරිනැමීමේ යොමු කිරීමේ වේගය අතින් හැට් නැෂනල් බැංක් කණ්ඩායම මේ මොහොතේදී සිටිනවා. ඉදිරියට බලමු තරඟයේ කොයි ආකාරයට මොන අංශයකට යොමු වෙවිද කියලා. අනිවාර්යයෙන්ම පළවෙනි ලකුණ ලබා ගන්න ප්‍රසාදී හැට් නැෂනල් බැංකු කණ්ඩායමේ ඒ පන්දුව ක්‍රම ක්‍රීඩිකාව. එය ජාතික සංචිතයේ ක්‍රීඩිකාවක්. ජාතික කණ්ඩායම නියෝජනය කර දක්ෂ ක්‍රීඩිකාවක්. ඒ වසර 10ක් පමණ. දෙවෙනි පන්දුවත් යොමු කරගත්තේ ඇයමයි. ජාතික කණ්ඩායම නියෝජනය කර දක්ෂ අබේක්‍රම ක්‍රීඩිකාවමයි. ඇයි මේ වෙනටත් ජාතික කණ්ඩායම නියෝජනය කරනවා? අය දැන්ට සමුගෙන සිටින ජාතික කණ්ඩායම. මම හිතන්නේ මල්ෂාගේ විද්‍යාඥයත් සම්පූර්ණ වුණා. ඔබ අවස්ථාවේදී හැට් නැෂනල් බැංක් කණ්ඩායම තමන්ගේ තුන්වන ලකුණට කෙමෙන් යොමු වෙන ආකාරයක් අපට පෙන්වුම් කරනවා. නැවතත් ඇයමයි ප්‍රසාදී. ඇයම පන්දුව විදීමේ ගෝල් ඇටැක් කරන ක්‍රීඩිකා දර්ශි අබේක්‍රම විදීම සාර්ථක වුණා. යනවා HNB කණ්ඩායම ලකුණු 3යි සෙලාන් බැංක් කණ්ඩායම තමත් ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් නැහැ. අපි බලාපොරොත්තු සිටියා සෙලාන් බැංක් කණ්ඩායමට එක් ක්‍රීඩිකාවගේ පැමිණීමක්. ඇත්තටම නමුත් ඒ ක්‍රීඩිකා මම හිතන්නේ මොකද්ද හේතුව මම පැමිණලා නැහැ. මම හිතන්නේ පැමුණා නම් මේ තරංගාලේ මීට වැඩිය ගොඩාක් වෙනස් ආකාරයකට තිබුණා. සෙලාන් බැංක් කණ්ඩායමත් තමන්ගේ අනසක පතුරවන්නට සූදානම් සිටින ආකාරයකට පෙනියනවා. නමුත් සාර්ථක වන්නේ නැහැ. ඊටමත්ම ආසන්නයේදී පන්දුවගෙන් ගිලී ගියා. නමුත් බලමු පළවෙනි ලකුණ ලබා ගැනීමට අවස්ථාවක් තිබෙනවද කියලා. නැවතත් HNB කණ්ඩායමට පන්දුව ගෝල් ෂූටර් ක්‍රීඩිකාව නෙට්බෝල් නීති උල්ලංඝනය කිරීම සිදු වුණා. පා පිළිබඳ ඒ වගේම සෙලාන් බැංකු කණ්ඩායමට පන්දුව නැවත ලැබුණා. HNB කණ්ඩායමේ ගෝල් ෂූටර් ක්‍රීඩිකාව ජාතික කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩිකාවක් නේද ප්‍රසාදී? ගෝල් ෂූටර් ක්‍රීඩිකා ජාතික නියෝජනය පැසිපන්දු ක්‍රීඩිකාවක්. දක්ෂ පැසිපන්දු ක්‍රීඩිකාවක් මේ ගෝල් ෂූටර් ක්‍රීඩා කරන පැසිපන්දු දැල්පන්දු තරඟා තුළට එකම ක්‍රීඩකයන් පැමිණෙන මූලික හේතුව තමයි ක්‍රීඩිකාවන් මදි බවක් සහ එම ක්‍රීඩා දෙකම එක සමාන ආකාරයට යොමු. ක්‍රීඩිකා ගොඩක් ඒ ක්‍රීඩා දෙකම සෙල්ලම් කරනවා. මම හිතන්නේ ඒක තමයි දක්ෂතාවය කැපිලා පේනවා ඒගොල්ලන්ගේ. HNB කණ්ඩායම වෙනුවට ලකුණු 4යි සෙලාන් බැංක් කණ්ඩායම එක් ලකුණක් ලබාගෙන තිබෙනවා. නැවතත් HNB අන්තයේ පන්දුව බලමු සාර්ථක වේවිද කියලා. නැවතත් HNB සූදානම් තමන්ගේ අනසක පතුරවන්න. පන්දුව යොමු කළා මේ ලකුණක් ලබා ගත්තා. ඇයගේ උස මනාව ප්‍රයෝජනට ගන්න ආකාරයක් පෙනුම් කරනවා. ඒකම අනිවාර්යයෙන්ම නැවතත්
HNB කණ්ඩායම සෙන්ටර් ක්‍රීඩිකාව වැදගත්කට උදක්ෂ ලෙස පන්දුව ලබා ගත්තා මාල්මි ක්‍රීඩිකාව නැවතත් සෙලාම් බැංකු කණ්ඩායමේ ක්‍රීඩිකා පන්දුව අතර යමු වුණා. අසාර්ථකයි අයගේ ගෝල් ෂූටර් ක්‍රීඩිකා ගායත්‍රිගේ පන්දුව පිරිනැමීම නැවතත් අනවශ්‍ය ලෙස පාස් යොමු කිරීමෙන් තමයි මං හිතන්නේ සෙලාම් බැංකුව පසුපසට යන්නේ. අතරම මේ ඔබට පැහැදිලිව පෙනෙන ඇති යවීමක් පන්දුව HNB කණ්ඩායම ඉතාමත් සාර්ථකයි. දර්ශිකා බේක්‍රම නැවතත් ලකුණු 6යි HNB කණ්ඩායම 1 ලකුණයි සෙලාම් බැංකු කණ්ඩායම. කණ්ඩායම් හැංගීම වේගය ජවය සහ ඉලිප්පීම මේ සියල්ල එකතුව තමයි ඔය හැමදේම සාර්ථකයි හැටනැෂනල් බැංකු කණ්ඩායම මම හිතන්නේ අද දවසේ ඒගොල්ලෝ. ඔව් මුල සිටම තරගය Tamanගේ අනසකට පතුරමින් ජයග්‍රාහී මාවතර Taman යොමුනවා කියන එක තරගයේ මුල සිටම පෙන්눔 කරන ආකාරයක් වට වෙනවා. ඇත්තටම චතුර. ඒගොල්ලෝ මම දන්නේ අධ්‍යක්ෂකීම් බහුලම කණ්ඩායම් සම්බන්ධයෙන් ගොත් නිවැරදි හැටනැෂනල් බැංකු කණ්ඩායම. විශේෂයෙන්ම ආසියානු ශූරතාවයේ දිනු කණ්ඩායමේ සිටින ක්‍රීඩිකාවන් නිසාම උන්ට අර සාර්ථකයි. මෙවන ලකුණු 7ක් HNB ලබාගත්තා. සෙලාම් බැංකුවල මම එක ලකුණයි තවම ලබාගෙන තියෙන්නේ කණ්ඩායමේ මේ කාර්තුවේදී. සෙලාම් බැංකු කණ්ඩායමේ ක්‍රීඩිකාවනුත් දැඩි උත්සාහයක් ගන්නවා Tamanගේ ලකුණු පුවරුව ඉදිරියට පවත්වාගෙන යන්න ඉදිරියට වැඩි කර ගැනීමට. එය එම සිතුවිල්ල එම ක්‍රියාකාරීත්වය සාර්ථක වෙනවා. ලකුණු දෙකක් බවට පරිවර්තන වෙනවා. පත් වුණා සාර්ථක වුණා මල්ෂාගේ විදීම මම ඒ අවස්ථාවේදී. මල්ෂා ජාතික කනිෂ්ඨ කණ්ඩායම නියෝජනය කළ වගේම ජාතික සංචිතයේ අවසන් 15 දිනකට පත් වුණු ක්‍රීඩිකාවක්. නැවතත් පෙර ක්‍රීඩිකාට යමුනා නිදහස් යවමක් ඇයට දඬුවම් නිදහස් යවමක් ලැබෙනවා. එය සාර්ථකයි. HNB ලකුණු 8යි සෙලාම් බැංකුව ලකුණු 2යි. මම මේ විදිහට ගොත් මම හිතන්නේ සෙලාම් බැංකුවට හඹා යන්න සිද්ධ වෙනවා. එතකොට අරට අමාරුයි මේ තරඟාවලියේ ඉදිරියට යන්න මම හිතන්නේ. තාක්ෂණ ශ්‍රී ලංකා මම හිතන්නේ ඩිෆෙන්ස් ක්‍රීඩා කරන මල්මි සහ ගයන් දිසානායක මම හිතන්නේ ජාත්‍යන්තර අධ්‍යක්ෂකීම් බහුල ක්‍රීඩිකාවන් දෙදෙනෙක්. තම කණ්ඩායමේ අනිත් ක්‍රීඩිකාවන් පිළිබඳව නිවැරදි අවබෝධය තිබිය යුතුමයි මේ පන්දුව යොමු කිරීමේදී. අනිවාර්යෙන්. එය මනාව ඔප්පු කරනවා අපට HNB හැටනැෂනල් කණ්ඩායම. නැවතත් සාර්ථකයි ගායත් මේ දර්ශිකාගේ පන්දු යැවීම. ලකුණු 9යි HNB සෙලාම් ලකුණු 2යි. තවත් අවස්ථාවක් සෙලාම් බැංකු කණ්ඩායම පරෙමින් HNB කණ්ඩායමට ලකුණක් ලකුණු 10 දක්වා ඉනවා. ඒගේ උස මම හිතන්නේ ලොකු ප්‍රයෝජනයක් වුණා මේ අවස්ථාවේදී ලකුණු ඉදිරියට ගෙනියන්න. උස සමග ක්‍රියාකාරී ජව සම්පන්න බව සහ ඉවසීම මේ සියල්ලක්ම තිබිය යුතුයි තරගයේ ලකුණු පූර්ව ශක්තිමත් කර ගැනීම සඳහා. මේ අවස්ථාවේදී පන්දුව සෙලාම් බැංකු කණ්ඩායම සතුව සෙලාම් බැංකු කණ්ඩායමේ ක්‍රීඩිකාවන් අනවශ්‍ය කියන්නේ හරි කලබලකාරීව සෙල්ලම් කරන ක්‍රීඩා විලාසය මම දකින්නේ. කියන්නේ ඒකලෝ තව ටිකක් ඒ කලබලකාරීකේ අතු කරලා පොට කල්පනාකාරීව ක්‍රීඩා කළොත් මම හිතන්නේ තව ලකුණු අතරට යන්න පුළුවන් ඒගොල්ලන්ට. ඒට හේතුව විය හැක්කේ කුමක්ද ඔබ සිතන ආකාරයට මේ කලබලකාරී බවට? ඔව් ඒක මම හිතන්නේ ගොඩක් වෙලාට මානසික බලපානම කො ළමයි HNB කියපුවාම පොඩ්ඩක් ඒක ශ්‍රී ලංකා ප්ලේයර්ස් ඉන්න බය ගතිය තියෙන මොකද සෙලාම් බැංකු කරන ගොඩක් වෙලාට තරුණ ක්‍රීඩිකාවන් කීප දෙනෙක් ඉන්නවා. අධ්‍යක්ෂකීම් ඇත්තටම නැහැ අඩු ක්‍රීඩිකාවන්. ඉතින් ඒක නිසා මම හිතන්නේ තමයි ඒගොල්ලෝ ගොඩක් බලපාන්නේ මම හිතන්නේ ලකුණු අතරට යන්න බැරි. අවස්ථාවේදී ලකුණු තත්ත්වයේ HNB ලකුණු 11යි සෙලාම් ලකුණු 2යි. ලකුණු තත්ත්වයේ මේ විදිහට රැඳෙද්දී මේ අවසන් මහා තරඟයක් අවසන් මහා තරඟයකට පෙර ආතුරු ඔවුන් තරඟ කීපයක් ජයග්‍රහණය කිරීමෙන් අනතුරුවයි අවසන් මහා තරඟයට රැඳී සිටින්නේ. අද දවසේදී මේ තරඟාවලිය ක්‍රියාත්මක වීම ක්‍රීඩිකාවක් සහ පුහුණුකාරියක් විදිහට ඔබ දකින
දකින්නේ කොහොමද සහ ඉදිරිය කොහොමද? මම හිතන්නේ හොඳ තරංගාවලිය හැම කණ්ඩායම්ම තරංගයෙන් තරංගයේ ඉදිරියට ගියා. ඉම්ප්‍රූව් වුණා ඒගොල්ලෝ. කියන්නේ ඒගොල්ලෝ දක්ෂතාව පෙන්눔 කළා. ඉතින් ඒක මම හිතන්නේ ඒගොල්ලන්ට හොඳ රුකුලක් වුණා මේ අවසාන තරඟ වලට සහභාගී වෙන්න. ඔව් ඔබ පෙර සඳහන් කළා සේම HNB කණ්ඩායම ඊටාත්ම අපි කිව්වොත් කුයික් ශිකාගේ පන්දුව සාර්ථක වුණා. මම හිතන්නේ ඇය තමයි අද දක්ෂම ක්‍රීඩිකාව මෙතන. යගේ උසේ වාසිය ගොඩ හරි ප්‍රයෝජනවත් වුණා මේ තරඟයේදී. අරුණාචල් බැංකු කණ්ඩායම ඒගොල්ලන්ගේ වේගය එකම මට්ටමක රඳාපවතිමින් ක්‍රීඩා කරන විලාසය අපි දකිනවා. නමුත් ශ්‍රී ලංකා බැංකු කණ්ඩායම ඊට වැඩිය ක්‍රීඩා විලාසය එන්නෙම පල්ලෙහා මට්ටමට යොමුනවා කියලා මට දැනෙන්නේ මේ. විශේෂයෙන්ම මේ අර පෙර පැවතුණු අපේ විස්තර කතරයන්දී සඳහන් වුණා කණ්ඩායම් දෙක ක්‍රම දෙකක් උපයෝග කරගත යුතුයි. එකම ක්‍රමයට කණ්ඩායම් දෙකම ගියොත් එතන ජයග්‍රහණයේ පරාජය පිළිබඳව ගැටලුවක් ඇති වෙනවා කියන එක. ඔබ පුහුණු කාරණයක් විදිහට මේ මොකද්ද මේ සිදුවීම? ඇත්තටම අපි අපේ පිටුවාදී කණ්ඩායම ගැන අපි අවබෝධයක් ගන්න ඕන. ඒ අවබෝධයක් අරගෙන ඒගොල්ලන්ට ප්‍රතිවිරුද්ධ සිතම අපි ක්‍රීඩා කළ යුත්තේ. ඒගොල්ලන් හැසිරෙන්න ඒගොල්ලෝ අතර ඒගොල්ලන්ට බාධාවක් වෙන දින. මම හිතන්නේ එහෙම දෙයක් ගියොත් තමයි මේක වෙනසක් යන්න පුළුවන්. නමුත් මෙතන ටිකක් එහෙම යන තත්ත්වයක් උදා කරන්න අමාරුයි. මොකද අධ්‍යක්ෂින් අඩු ක්‍රීඩිකාවන් නිසා ශ්‍රී බැංකු කණ්ඩායම මම හිතන විදියට විශේෂයෙන්ම මේ ශ්‍රී ලංකා කණ්ඩායමේ ඔබ පැවසු ආකාරයටම වේගය වැඩි බවක් සහ එම වේගය තුළ ඔවුන්ට නිසි ආකාරයෙන් පන්දුව පාලනය කර ගැනීම ඔබ හරි චතුර පාලනය කරන හැකියාවක් ඒගොල්ලන්ට නැහැ. අවබෝධය අඩුයි තාම. මම ඉදිරියට පැමිණෙන ක්‍රීඩිකාවන් බොහොමයක් තිබෙන්නේ තාම තරුණ ක්‍රීඩිකාවන්. මම හිතන්නේ මාස 3ක වගේ අඩු කාලයක් තමයි අදන ක්‍රීඩිකාවන් කීප දෙනෙක්ම ශ්‍රී ලංකා බැංකුවට ඇතුළත් වුණේ. ඉතින් එඳා මම හිතන්නේ අනාගතයේ හොඳ කණ්ඩායමක් බිහි වෙයි දක්ෂ පුහුණුකාරණියා මේ වනිට සිටින නිසා. ඔව් අපි ඒ බලාපොරොත්තු සාගතව සිටිමු. මොකද එතුණින් එන්නේ එතනින් එහාට ගිහිල්ලා ජාතික සංචිතයට දක්ෂ ක්‍රීඩිකාවන් බිහිවන්නේ එවන් ආයතන වලින් නිසා වෙන්නේ. මේ වෙනට ලකුණු තත්ත්වය HNB ලකුණු 13යි ශ්‍රී ලංකා බැංකුව ලකුණු 3යි ලකුණු 10ක පරතරයක් ප්‍රසාදි. ඇත්තටම තව කාර්තු 3ක් තිබුණත් හරිම අමාරුයි. මං හිතන්නේ ශ්‍රී ලංකා බැංකුවට ලකුණු ලං වෙන්න යන්න. ඉතින් මං හිතන්නේ තව කාලය තියෙනවා. මීට වැඩිය ගොඩාක් ඉදිරියෙන් දක්ෂතාවයෙන් ශ්‍රී ලංකා කළොත් තමයි මං හිතන්නේ ලකුණු මට්ටම ළඟා වෙන්න පුළුවන් වෙන්නේ. ඔව් HNB තවත් සාර්ථකයි දර්ශිකාගේ පන්දු යැවීම. ලකුණු 14යි. මේ තරඟවල ප්‍රසාදි කොහොමද ජයග්‍රහණයෙන් පසුව හොඳම පන්දු විදින්නේ මොන වගේ අංශයන් වලට දක්ෂතාවය නැගීම ලැබෙන්නේ? මම හිතන්නේ දක්ෂ මැදබල ක්‍රීඩිකාව බෙස් සෙන්ටර් කෝඩ් ප්ලේ කියලා එක අවෝඩ් එකක් හම්බ වෙනවා. බෙස් ඩිෆෙන්ස් කියලා එකක් හම්බ වෙනවා. බෙස් ෂූටර් හොඳම පන්දු විදින්නේ හම්බ වෙනවා. ගොඩක් වෙලාට නෙට්බෝල් රජින ඒ කියන්නේ නෙට්බෝල් ක්වීන් කියලා ඒ ඕල් රවුන්ඩ් ඕවරෝල් එක සමස්ත තරඟාවලියම දක්ෂ ක්‍රීඩිකාවට ලැබෙනවා. මම තරඟාවලිය මම හිතන්නේ බෙස් මෙන් කියලාත් හම්බ වෙනවා. එකක් කින් කියලා හම්බ වෙයි. ක්වීන් වගේම කින්ඩයක් හම්බ වෙනවා. පිරිමි ක්‍රීඩකෙකුටත් ලැබෙයි දක්ෂ ක්‍රීඩකයෙකු දිනවා හිතන්නේ. මිශ්‍ර තරඟය නියෝජනය කරනවා. අතරම මිශ්‍ර දැල්පන්දු අපිට යම් ආධුනික බවක් තියෙනවා. තාම ප්‍රචලිත නැහැ ලංකාවේ මිශ්‍ර දැල්පන්දු තරඟ මේ වෙළඳසේවා තරඟ හරහා තමයි මේ ප්‍රචාරය යවෙන්නේ මේ වෙනකොට. ඔව් වෙළඳසේවා සංගම හරහා සහ මම හිතන්නේ ජාතික තරුණ සේවා සභා තරඟාවලිත් මිශ්‍ර අංගාවලි පැවැත්වෙනවා. ඒ වගේම නගර සභා තරඟාවලි වලත් මිශ්‍ර මම හිතන්නේ ඉච්චරේ තමයි දන්තරමි ලංකාවේ මිශ්‍ර තරඟාවලි පැවැත්වෙන්නේ. ඒ තාමත්ම අඩු වෙන්නේ. මේ වෙනට ලකුණු 15යි HNB ලකුණු 5යි ශ්‍රී ලංකා බැංකුව කණ්ඩායම. ශ්‍රී ලංකා බැංකුව ලකුණු 10ක පරතරය කෙසේ හෝ පියවා ගත යුතුයි ජයග්‍රහණය කිරීමට නම්. අනිවාර්යෙන් ඕන දක්ෂතාවය ඉවසීම සහ දක්ෂතාවය අතර ගැටලුවක් මෙතන තිබෙන්නේ. අනිවාර්යෙන් චතුරෝ. ඒගොල්ලෝ ඇඩ්නස් බැංකු ක්‍රීඩිකාන්ස හඹා යනවා. ඒගොල්ලෝ එක්කිනෙක ගැටෙනවා. නමුත් ඒගොල්ලන්ගේ පන්දු ලබාගෙන ඒගොල්ලන්ගේ ක්‍රීඩිකාන් අතරට යොමු කිරීමේදී ඒගොල්ලෝ මන්දභාගයෙන් ගතයක් දැනෙනවා. ඒ නිසා මම හිතන්නේ ඒ තත්ත්වය උදා වෙලා තියෙන ඒගොල්ලන්ට. ලකුණු තත්ත්වය ලකුණු 6 දක්වා ඉහළනවා ශ්‍රී ලංකා බැංකු කණ්ඩායමේ. ලකුණු 6යි ශ්‍රී ලංකා බැංකුව ලකුණු 15යි HNB. කෙමින් පොඩ්ඩක්කෝ තරංගාලයට යොමු වෙනවා පෙනෙනවා ශ්‍රී ලංකා බැංකුව. මම හිතන්නේ ඊළඟ කාර්යය ඒගොල්ලෝ මිට වැඩිය හොඳ දක්ෂතාවය පෙන්වුවොත් මම හිතන්නේ ලකුණු ළඟකට යා හැකි කියලා මට හිතෙනවා. ලකුණු 7ක් මම හිතන්නේ මෙන්න ලබා ගත්තා. 7 වන ලකුණ ශ්‍රී ලංකා බැංකුව ලබා ගත්තා. විශේෂයෙන්ම මේ කණ්ඩායම් දෙකම
දෙකේම ප්‍රබල ක්‍රීඩිකාවන් සිටිනවා සහ අත්දැකීම් තිබෙන ක්‍රීඩිකාවන් කීප දෙනෙක් හෝ සිටිනවා. ඉතින් අවතක්සේරුවට කිසිම කණ්ඩායමක් ලක් කරන්න බෑ. අනිවාර්යෙන් බෑ. එහෙම ඔය වගේම හොඳ පුහුණුකාරයන් දෙදෙනෙක් දෙදෙනෙක් ඉන්නවා. ඉන්නවා කණ්ඩායමේ. විශේෂයෙන්ම චිලාන්බැංක් කණ්ඩායමේ වත්මන් ජාතික තේරීම් කමිටුවේ සිටින එකම කාන්තා නියෝජනය තිලකා ජින්දාස් මහත්මිය රැඳී සිටිනවා. ඉතින් අතරම ඉතාමත්ම වටිනවා. ඉතාමත්ම ප්‍රබල තරගයක්. ඇත්තටම චතුර මම දකින විදිහට මම දන්න හැටනචල් බැංකු කණ්ඩායම වසර 5කට වැඩි කාලයක සිට 10 දෙකම දිගට ක්‍රීඩා කරන ක්‍රීඩිකාවන් සමයත නමුත් ශ්‍රී ලංකා බැංකු කණ්ඩායමේ ක්‍රීඩිකාවන් 5 දෙනෙක් පමණ මේ මෑතකේ තමයි කණ්ඩායමට එකතු වුණේ. ඒගොල්ලන්ගේ තාම කණ්ඩායම් ක්‍රීඩා කිරීමේ ටීම් වර්ක් කියන එක. ටීම් වර්ක් එක ඒ අත්දැකීම මම හිතන්නේ ඒ අඩුභාවයේ පේනවා. බෝලේ අරගෙන තව එකනකට දාද්දී ඒ අඩුපාඩු මම හිතන්නේ ඒ නිසා තමයි පොඩ්ඩක් මම හිතන්නේ ඒගොල්ලෝ පොඩ්ඩක් පසුපසින් සිටින්නේ. සමහරට මේකත් තව කීප කාලෙකින් හරියන්න පුළුවන්. ඔව් ලබන වසරේදී අපිට වෙනස්ම තරඟාවලියක මිහිර අපිට දැක බලා ගන්නට හැකියාව ලැබෙයි කියලා ප්‍රාර්ථනා කරනවා. මොකද මෙම තරඟාවලියට වඩා වැඩි ක්‍රීඩිකාවන් පිරිසක් වැඩි කණ්ඩායම් ප්‍රමාණයක් තරඟාවලියට එකතු වුණොත් ඉතාමත්ම සාර්ථක තරඟාවලියක්. මොකද ඈත නියම් ගම්වල සිටින කණ්ඩායම් පවා මේ තරඟාවලියට එකතු විය යුතුයි. ඒ තමයි අපිට වටිනා කියන දේවයන් මැණික් කැට වගේ සිටින ක්‍රීඩිකාවන් අපි උපමට්ටම් කරලා ජාතික තලයට ජාත්‍යන්තර තලයට ලබා ගන්නට හැකියාව ලැබෙන්නේ එසේ වුවොත් පමණයි. පළවෙනි කාර්යය අවසානං ඔව් කරන්තන එතකොට මම හිතන්නේ ශ්‍රී ලංකා බැංකුව ලකුණු 7ක් HNB කණ්ඩායම ලකුණු 18ක් ලබාගෙන තියෙනවා. ඔව් අපි සූදානම් කෙටි විරාමයකට ඔබව කැඳවාගෙන ගොස් නැවතත් තරගයක් සමග එකතු වන්නට. කප් රවුන්ඩ් අප් මේ දවස්වල ඔබ නිරන්තරයෙන් අපි ගැන අවධානයෙන් ඉන්නවා නම් රාත්‍රී 9ට අදත් සුපුරුදු පරිදි වෙච්ච දේ සහ වෙන්න තියෙන දේ පිළිබඳව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රමුඛ කරගෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම විරාට් කොහ්ලිට අවසාන ඕවරේදී යවූ එක පන්දුවක් ඒක නෝ බෝල් එකක්ද නිපන්දුවක්ද ඒකේ විශාල ආందోලනයක් ලෝකේ ඇති වෙලා තියෙනවා. අද දවසේ අපිත් එක්ක ඉන්නේ රොෂාන් අබේසිංහ. රොෂාන් ඒ ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද කියන්නේ? කතා කරමු. අනිවාර්යෙන් ඒ කෙරෙහි අවධානය ඔබ යොමු කරලා රාත්‍රී 9ට ගජ ටීවී ඔස්සේ අපි හමු වෙමු. Any transaction from anywhere, the way you want. My Vishwa, My Bank. Follow me. Don't follow when you've got the power to lead. Sampann Ladies First offers a range of unmatched benefits and will keep you ahead always. කප් රවුන්ඩ් අප් මේ දවස්වල ඔබ නිරන්තරයෙන් අපි ගැන අවධානයෙන් ඉන්නවා නම් රාත්‍රී 9ට අදත් සුපුරුදු පරිදි වෙච්ච දේ සහ වෙන්න තියෙන දේ පිළිබඳව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රමුඛ කරගෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම විරාට් කොහ්ලිට අවසාන ඕවරේදී යවූ එක පන්දුවක් ඒක නෝ බෝල් එකක්ද නිපන්දුවක්ද ඒකේ විශාල ආందోලනයක් ලෝකේ ඇති වෙලා තියෙනවා. අද දවසේ අපිත් එක්ක ඉන්නේ රොෂාන් අබේසිංහ.
රොෂාන් ඒ ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද කියන්නේ? කතා කරමු. අනිවාර්යෙන් ඒ කෙරෙහි අවධානය ඔබ යොමු කරයි. රාත්‍රී 9ට ගජ ටීවී ඔස්සේ අපි හමු වෙමු. නැවතත් අප සූදානම් නැවතත් අප එකතු වන්නේ මර්දාන ශාන්ත ජෝසප් විද්‍යාලීය ගෘහස්ත ක්‍රීඩාංගණයේ සිට 2022 වෙළඳ සේවා දැල්පන්දු ශෘතාවලියේ අවසන් මහා තරඟ ඒකාණ්ඩයේ අවසන් මහා තරඟය ශ්‍රී ලංකා කණ්ඩායම සහ HNB අතර ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 7යි HNB ලකුණු 20යි. ප්‍රසාදි මේ ලකුණු පරතරය මේ මොහොතේදී ඔබ පුහුණු කාරණිය නම් මොන වගේ සැලැස්මක්ද යොදන්නේ ශ්‍රී ලංකා කණ්ඩායම පැත්තට? ඇත්තටම පළමු කාර්තුවට වඩා ක්‍රීඩා විලාසය වෙනස් කර යුතුයි. ඉක්මනින් පන්දුව යොමු කරන්න අපි සූදානම් වෙන්න ගෝල් 90 වෙත. නැත්නම් පළමු කාර්තුව වගේ ක්‍රීඩා කළොත් මම හිතන්නේ තවත් ලකුණු පසුපසට යන්න සිද්ධ වෙයි කියලා මට හිතෙන්නේ. ඇත්තටම අපි බලමු වෙනසක් වේවිද කියලා. මොකද මේ වෙනසක් වුත් අනිවාර්යයෙන්ම ලකුණු පෝරුවේත් විශාල වෙනසක් සිදු වෙනවාමයි. අනිවාර්යයෙන්ම. හොඳ තරඟයකට අවස්ථාව තිබෙනවා එසේ වෙනසක් වෙනවා නම් බලමු. HNB කණ්ඩායම ඉතාමත්ම වේගයෙන් Tamanගේ ලකුණු එකතු කර ගැනීමේ කාර්යය නිරත වෙලා සිටිනවා. ශ්‍රී ලංකා බැංකුව සතුවත් යම් උස ක්‍රීඩිකාවන් කිහිප දෙනෙක්ම සිටිනවා මේ ප්‍රසාදී. ඇත්තටම ඔව් ඉන්නවා. නමුත් එම ක්‍රීඩිකාවෙන් ක්‍රීඩා විලාසය හැටනස් බැංකු කණ්ඩායම් දිහා බැලුවොත් පොඩ්ඩක් මන්දගාමී ස්වරූපයක් දකිනවා. උස තිබුණාට ඒ ක්‍රීඩිකාවන්ගේ වේගය පන්දුව ලබා ගැනීම යොමු කිරීම අතින් පොඩ්ඩක් පසුපසින් ඉන්නවා කියලා දැනෙන හැටනස් බැංකු කණ්ඩායමට වැඩිය. ඔව් බලමු කොහොමද එම දක්ෂතාවයන් තීන්දුව తీරනවන්නේ කියලා. පන්දුව රැගෙන වුන් පන්දුව ගෝණයේදී රැගෙන යොමුවන්නේ ඒ මොකද්ද ඒ ඔබ දකින්නේ ඒ මොකද්ද ඒ විශේෂ හැටනස් බැංකු කණ්ඩායම ක්‍රීඩිකාවන්. ඇත්තට මේක ඒක පුහුණු වීම හා ජාත්‍යන්තර අත්දැකීම. එම ක්‍රීඩිකාවන් ජාත්‍යන්තර අත්දැකීම් බොහොමයක් බහුලයි. ඉතින් ඒ අත්දැකීම් තමයි ඔයගොල්ලෝ ප්‍රයෝජනෙට ගන්න මෙතන. මෙතන අපි සඳහන් කරමු ඔවුන්ගේ ක්‍රීඩා නාමයන් වලින් කවුද මේ ජාතික කණ්ඩායම නියෝජනය කරන්න කියලා. GSC බැංකු කණ්ඩායමේ සෙන්ටර් ක්‍රීඩිකාව C දරණ ගයන්ජලි අමරවංශ අය නුවර උසස් බාලිකා විද්‍යාලයෙන් බිහි වූ ක්‍රීඩිකාවක්. ඒ වගේම මල්මි අය ගෝල් ඩිෆෙන්ස් ක්‍රීඩිකාව කොළඹ සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලයේ ක්‍රීඩිකාවක්. ඒ වගේම ගෝල් ඇටැක් ක්‍රීඩිකාව කොළඹ විශාඛා විද්‍යාලයේ ක්‍රීඩිකාවක්. ඒ වගේම දුලංගි වන්නිතිලක ඔබ කිව්වා වගේම කුරුම කුරුණෑගල කළුතර තමා නුවර ජාතික නියෝජන ක්‍රීඩිකාව පාසල ක්‍රීඩිකාවන් ඉදිරියට ඇවිත් තියෙන දුලංගි වන්නිතිලක ඇය දක්ෂ ක්‍රීඩිකාවක් මේ කුරුණෑගල කොන්නට ක්‍රීඩා මේ පාසලේ. ඒකේ මම හිතන්නේ අමල්කා වන්නිතිලක මේ වන්ට ජාතික සහ කනිෂ්ඨ කණ්ඩායමේ පුහුණු කාර්ය වශයෙන් කටයුතු කරනවා. මේ ආකාරයට තමයි ක්‍රීඩිකාවන්ගේ ජාතික මට්ටමේ ඇගීම් සහ පාසල් ඔබ පුහුණු කාරණීය විදිහට කාලයක් පාසල් කණ්ඩායමත් සමග එකතු සිටියා. එම නිසා මේ ක්‍රීඩිකාවන්ගේ පාසල් පවා ඔබ හොඳින්ම දන්නවා. ඒ වගේම එක දෙයක් දර්ශී අබේක්‍රම GA ක්‍රීඩිකාව ගේට්වේ ජාත්‍යන්තර පාසලෙන් බිහි වූ ක්‍රීඩිකාවක්. ඒ වගේම වින් ඇටැක් ක්‍රීඩිකාව WA ඒ ක්‍රීඩිකාවත් කළුතර බාලිකා මේකේ හිටපු මල්ෂයි ක්‍රීඩිකාව ඇය දක්ෂ ක්‍රීඩිකාවක් ජාතිකා නියෝජනය කරේ. නමුත් අද ඇයගේ ස්වරූපය වෙනස් වෙලා තියෙන අසනීපයකට භාජනය වෙලා කාලය සිටපු නිසා ජානකි කළුතර බාලිකා ජානකි අක්කගේ දක්ෂ ක්‍රීඩිකාවක් ගෝලයක් කිව්වොත් නිවැරදි. ඔව් කළුතර බාලිකාවෙන් බිහිවුණු ක්‍රීඩිකාවන් ජාතික තලයේ නියෝජනය කළා පසුගිය කාලය පුරාවටම. හංසි ක්‍රීඩිකාව අය හංසි අය WA කරන ක්‍රීඩිකාව. අන්ත නැවතත් ගෝල් ෂූටර් ක්‍රීඩිකාවගේ විදීම සාර්ථක වුණා. ශ්‍රී ලංකා බැංකු කණ්ඩායම ලකුණු 8කුත් HNB කණ්ඩායම ලකුණු 23කුත් ලබාගෙන තියෙනවා. නැවත හැටනැෂනල් බැංකු කණ්ඩායම
මැද යොම ලැබෙනවා. නැවතත් ට්‍රැඩිෂනල් බැංකු කණ්ඩායම ඔබ මහනුවර උසස් පාලිකා විද්‍යාලය ගැන සඳහන් කරනකොට මට මතක් වෙනවා 1921 වර්ෂයේදී ලංකාවේ මුලින්ම නෙට්බෝල් ආරම්භ වන්නේ මහනුවර උසස් පාලිකා විද්‍යාලයේ. ඇත්තටම එවන් අතීතයක් තිබෙන පාසලකින් තමයි ජාතික තලයට ක්‍රීඩිකාවන් දායදලා තිබෙන්නේ. ඇයගේ පුහුණුකාරණිය කොස්විනි අල්ලිස් ඇය දක්ෂ පුහුණුකාරණියක්. මේ වනවිට මලදිවයිනේ නෙට්බෝල් ඇකඩමියක පුහුණුකාරණිය ලෙස කටයුතු කරන මේ අවස්ථාවේ එම පුහුණුකාරණියත් මතක් කරනවා අය බිහි කරපු ක්‍රීඩිකාවක් විදිහට ගායන්ජලි අමරවංශ. ගායන්ජලි අමරවංශ ක්‍රීඩිකාවගේ වැඩිමහල් සහෝදරිය. ඇයත් ජාතික සංචිතයේ හිටපු දක්ෂ ක්‍රීඩිකාවක්. අතනම මේ පෞල් පසුබිම තුල දේශපාලනයට පමණක් නෙවෙයි කලාවට පමණක් නෙවෙයි ක්‍රීඩාවටත් දායාද වෙනවා ක්‍රීඩිකාවන්. අනිවාර්යෙන් ඔව්. ගායන්ජලි අමරවංශගේ මව දක්ෂ උසස් පාලිකා විද්‍යාල හොකී ක්‍රීඩිකාවයි. ඒ වගේම ඇයගේ පියත් යුද හමුදාවේ දක්ෂ ක්‍රීඩකයෙක් කිව්වොත් නිවැරදි. මම හිතන්නේ ඒ දෙමාපියන්ගේ ආభాෂය ආදර්ශම මම හිතන්නේ දක්ෂ අවස්ථාවේ සෙල්ලම් කරන්නේ. ගායන්ජලි සෙන්ටර් ක්‍රීඩිකාව. සෙන්ටර් ක්‍රීඩිකාව. මේ ක්‍රීඩිකාවන්ගේ වයස් කාණ්ඩ ගැටලුවක් වන්නේ නැහැ ක්‍රීඩාවට. ඔබ ඔප්පු කරලා තියෙන ඔබ අවස්ථාවල නැහැ. වයස ප්‍රශ්නයක් වෙන්නේ දක්ෂතාවයේ Taman දරා ගැනීම හැකියාව හැමදේම තියෙන අවසර ගන්න සෙල්ලම් කරන්න පුළුවන්. ඊට හොඳම උදාහරණය HNB කණ්ඩායමේ පුහුණුකාරණිය මේ වෙනකොට තාමත් ක්‍රීඩා කරනවා. අනිවාර්යයෙන්ම. ඇය දැනට ප්‍රවීණයන්ගේ තරංගාවලි ක්‍රීඩා කරනවා. ඒ වගේම බාස්කට් බෝල් ඉන්ටර්නැෂනල් බැංකු කණ්ඩායමත් ක්‍රීඩිකාවක් ලෙස සේවය කරන මේ වන විටත්. ඔව් ඔවුන් විදේශගත වීම නිමිත්තයි ඕස්ට්‍රේලියාව බලා මේ ලබන මාස නොවැම්බර් මාසයේ 2 වෙනිදා ඔවුන්ට තරංගාවලියකට යාමට ඔවුන් විදේශගත වනවා. ඉතින් එවන් ප්‍රවීණයන්ගේ තරඟවලට ඉදිරිපත් වීමට තරම් ඔවුන් තවමත් කාය ශක්තියෙන් සහ චිත්ත ශක්තියෙන් ප්‍රබලයි. ඇත්තටම මම හිතන්නේ මේ කණ්ඩායම කොළඹ ට්‍රැක් මාස්ටර් ක්‍රීඩා සමය තමයි නියෝජනය කරන්නේ. ජාතික කණ්ඩායම ජාතික කනිෂ්ඨ කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩිකාවන් රැසක් මම දන්දනේ තාජනේ ශිවලිංගනුත් එම වෙන්නේ කණ්ඩායමට එකතු වෙනවා ඕස්ට්‍රේලියාවේදී. සචිකා සමරසිංහ, ලක්මිනී, අංජලි ධම්මිදා වික්‍රමරත්න ශ්‍රී ලංකා නියෝජනය කරන ක්‍රීඩිකාවන්. මේ ආකාරයට විවිධ ශ්‍රේෂ්ඨ උත්තේ ලංකාව නියෝජනය කර ජාත්‍යන්තර ඩැන්ඩ ක්‍රීඩිකාවන් බොහෝසෙයින් දක්ෂතා දක්වනවා. මේ තරඟය තුළ යම් ක්‍රීඩා ආදේශනයක් ක්‍රීඩිකා ආදේශනයක් සිදුලා තිබෙනවා. WA ක්‍රීඩිකාව ශ්‍රී බැංකුවේ මෙහෙමොත් තමයි ක්‍රීඩා පිටාව දෙන්න තිබෙන්නේ. කලින් යොමු කළ ක්‍රීඩිකාවක් එම ක්‍රීඩිකා මේ පුහුණුවීම් කටයුතු ආබාධ ලක්වුණු ක්‍රීඩිකාව අනීතා ක්‍රීඩිකාව. ඇය නැවත ක්‍රීඩා පිටාවත් ඇයට ක්‍රීඩා කිරීම හැකියාව ලැබුණ ඇගේ ආබාධය මං හිතන්නේ වැඩි වීම පවතුණා. ඒ නිසා තමයි මේ පුහුණුකාරණිය ඒ වෙලාවේ ක්‍රීඩිකාව ඉවතටගෙන වෙන ක්‍රීඩිකාවක් යොමු කළේ ක්‍රීඩා කරන ක්‍රීඩා පිටිය වෙතට. මා දන්නා තරමින් ඇය ජාතික පැසිපන්දු කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩිකාවක්. ආබාධ ක්‍රීඩිකාව WA මේ මොහොතේදී ශ්‍රී බැංකු කණ්ඩායම ක්‍රීඩිකාව ඔව් අනිවාර්යයෙන්ම ජාලිය ක්‍රීඩිකාව ඇය දක්ෂ ක්‍රීඩිකා ජාතික කණ්ඩායම නියෝජනය කළ වසර කිහිපයක් පැසිපන්දු කණ්ඩායම. මේ වෙනකොට ශ්‍රී බැංකු පැසිපන්දු කණ්ඩායමේ පසුගිය දිනක වෙළඳ සේවා තරඟාවලිය ඇගේ දක්ෂතාව දක්වනු ලැබුවා මේ වෙළඳ සේවා පැසිපන්දු තරඟය තුළ. ඇත්තටම ඔව්. ඒ දරුවෝ දෙදෙනෙක් ඉන්න අම්මා කෙනෙක් මං හිතන්නේ වයස ඒක කියන්නේ අවස්ථාවක් නැහැ කියන්නේ මම හිතන ඔබ කිව්වා වගේම ඇත්තටම හරි ඒක මේ වයස කියන්නේ ඉලක්කමක් පමණයි කියලා. අපි බලමු දැන් ගායන්ජලි අමරවංශ මේ අවස්ථාවේදී පන්දු ඇතතිව සිටින්නේ. නැවතත් ඉන්ටර්නැෂනල් බැංකුව නැවතත් පන්දුව යමුණා දර්ශී අබේක්‍රම යවම සාර්ථක වුණා. දර්ශී අබේක්‍රම ගේට්වේ ජාත්‍යන්තර පාසල. ගේට්වේ ජාත්‍යන්තර පියුණ ක්‍රීඩිකාවක්. වසර 10ක් වන ජාතික කණ්ඩායම නියෝජනය කළ අය. මෙම ක්‍රීඩිකාවන් නියෝජනය කරන පාසල් වගේම පාසල් වල පුහුණු කාරණයන් පිළිබඳව මතක් කළ යුතුයි අනිවාර්යෙන්. ඇත්තටම කොළඹ විශාඛා විද්‍යාලයේ ගායන දිසානායක යමුනා සඳමාලියගේ පුහුණු කාරණිය, ඒ වගේ මල්මී පුෂ්පලතා තමයි ඇගේ පුහුණු කාරණිය සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලයේ. හංසිගේ පුහුණු කාරණිය ජානකී නෙත්ති කුමාරී කලුතර බාලිකා. ඒ වගේම දර්ශිකාගේ පුහුණු කාරණිය යමුනා සඳමාලි, ගායන්ජලි අමරවංශගේ පුහුණු කාරණිය උසස් බාලිකා විද්‍යාලයේ සුවිනිදී අල්ලි සෑම එවන්ට මාලදී වැනි පුහුණු කාරණයක් වශයෙන් කටයුතු කරනවා.
ඔයගෙම මෙම තරංගාවලියේ විශේෂ දක්ෂතාව දැක්වීම තුළ ඔවුන්ට ජාතික කණ්ඩායමේ දොර විවෘත වේවිද? ඔබ අනිවාර්යෙන්ම වෙනවා. මේව දක්ෂතාව පෙන්වපු කට්ටිය highlight වෙනවා. දැන් ඒගොල්ලන් එතකොට ජාතික සංචිත අඬ ගහනවා. දැන් මෙතන සභාපතිතුමිය ඉන්නවා. එතකොට ඒගොල්ලන් දකින්නවා. එතකොට ඒගොල්ලන්ට ඉවර වෙනවා දොර මේ ජාතික සංචිතය ඇතුළත් වෙනවා. මම ජාතික සංචිතයේ පුණුවේ මෑතකදී පටන් ගැනීම නියමිතයි. මුඳුරේදීම. ඔව් මීට දින කිහිපයකට පෙර අප දුටුවා මේ ජාතික සංචිතයේ නව ක්‍රීඩිකාවන් බඳවා ගන්නවා කියලා ප්‍රවෘත්ති පළ වුණා සහ පුවත්පත් දැන්වීම් පළ වුණා. ඉතින් හොඳ අවස්ථාවක් තිබෙනවා ජාතික කණ්ඩායමට උස අඩි 5යි අඟල් 10ට වැඩි ක්‍රීඩිකාවන්ට අවස්ථාවක් තිබෙනවා ජාතික සංචිතය සමග එකතු වීමට. ඇත්තටම ඒ යොවුන් සේනාංකයේ මගින් මම හිතන්නේ ප්‍රචාරය කටයුතුවක් ගියා. යොවුන් සේනාංකයේ මම හිතන්නේ මේ වන විට පළාත් දෙකක මේ ජාතික කණ්ඩායමට ජාතික සංචිතයේ යොවුන් සේනාංකයට ක්‍රීඩිකාවන් තෝරාගත්තා. එම සංචිතයේ තෝරාගෙන සිද්ධ වුණේත් මමයි. මම තමා වයම් පළාත් දිසා බස්නාහිරපාත පුහුණුවෙන් කටයුතු කළේ. ඉතින් ඉදිරියටත් ඒ වගේ හොඳ ක්‍රීඩිකාවන් ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. ඉස්ලාම් බැංකු කණ්ඩායම නැවතත් පන්දුව යොමු වෙනවා. ඉස්ලාම් බැංකු කණ්ඩායම ලකුණු 11කුත් ගුත් HNB කණ්ඩායම ලකුණු 30කුත් වෙන ලබා තිනා නැවතත් පන්දුව ගයන් දිසානායක ලබා ගත්තා. ඔය අතරම මේ අවස්ථාවේදී මතක් කර යුතුයි අප ගජ TV තුලින් සහ YouTube නාලිකාව තුලින් මේ සියලුම තරඟ සජීව ප්‍රේක්ෂකයන්ට ලබා දෙනවා. ඒ තුලිනුත් ජාතික සංචිතයට තේරීම් කමිටුවට හැකියාව තිබෙනවා දක්ෂ ක්‍රීඩිකාවන් සොයාගන්නට තෝරා ගන්නට. අනිවාර්යෙන් අපේ නෙට්බෝල් ක්‍රීඩාව ව්‍යාප්ත වෙන්න ප්‍රසිද්ධ වෙන්න එක හේතුවක් තමයි ගජ TV ආයතන අපි ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මා හිටපු ක්‍රීඩිකාවක් විදිහට. මොකද මේ වගේ දෙයක් ලංකාවේ සිදු වෙන පළවෙනි වතාව මේයි. මම හිතන්නේ මේකෙන් හොඳ ආදර්ශයක් ගොඩක් අයට නෙට්බෝල් ක්‍රීඩාව ව්‍යාප්ත කරන්න අපේ රටේ ක්‍රීඩිකාවන් බිහි වෙන්න. ඉතින් මම හිතනවා සූපපත් වෙනවා ගජ TV එකට ආයතනයට. අතරම අපි නාලිකාවක් විදිහට සහ ක්‍රීඩා නාලිකාවක් විදිහට මාධ්‍ය ආයතනයක් විදිහට ඔබතුමිය වගේම ඔබ වගේම අපිට බොහොමත්ම ස්තුතිවන්ත වුණා මීට පෙර ආතුවත් කීප දෙනෙක් විස්තර කචනට එකතු වෙලා. මොකද මීට පෙර ආතුව මෙහෙම කාර්යයක් සිදු වෙලා නැහැ කියන කතාව ඕනුත් සඳහන් කළා. සජීවීව පුරා දින දෙක වෙලාවක් ලංකාවේ සජීව තරංගාවලි පැවැත්වීම දෙකයි මම හිතන්නේ. 97 අන්තර් සංඝ නෙට්බෝල් තරංගාවලි පැවැත්වුණා තමාරා හේරත් මහත්මියගේ සභාපතියෙන් යුතුව වෙන්නපුව ක්‍රීඩාංගණයේදී. ඊට අමතරව ජාතික තරංගාවලිය පමණ සජීව යොමු කළේ. මෙවන් තරංගාවලිය අපේ ලංකාවේ නැහැ. මේක තමයි වෙන්න ඕන ඇත්තට. අනාගතේ මෙහෙම දෙයක් වුණොත් අපේ ක්‍රීඩා දියුණු කරලා යන්න පුළුවන් ඉදිරියට. ඔව් ඇත්තටම මතක් කළ යුතුයි මේ අවස්ථාවේදී ගජ TV ආයතනයේ විධායක අධ්‍යක්ෂ ගායත් ජයසිංහ මැතිතුමන් එතුමන්ගේ පූර්ණ මඟ පෙන්වීම සහ කැපවීම උනන්දුව මත තමයි මෙම සියලුම කාර්යයන් සිදු වෙන්නේ. එතුමන්ව සිහිපත් කළ යුතුයි මෙම තරංගාවලිය සහ මෙම අපේ නාලිකාවේ සියලුම වැඩසටහන් ක්‍රියාත්මක වීමේදී එතුමන්ගේ පූර්ණ සවිබලය තිබෙනවා. ඉතින් ඒ එතුමන්ගේ දායකත්වය නිසා වෙන තමයි මෙතරම් සාර්ථක වැඩසටහනක් සාර්ථක සජීවී තරංගාවලියක මීරියාව ප්‍රේක්ෂකයන්ට ලබා දීමට අපට හැකියාව ලැබුණේ කියන කාරණය. මේ මොහොතේදී නැවතත් තරංගයේ දෙසට යමුනොත් HNB ලකුණු 33යි සෙලන් බැංකුව ලකුණු 11යි. මම හිතන්නේ HNB කණ්ඩායම මේ වෙද්දී ආධිපත්‍ය රැකගෙන ඉවරයි. මේ තරංගාවලියේ මේ සෙන්ට් ජෝසප් ක්‍රීඩාංගණයේ පැවැත්වෙන නෙට්බෝල් අවසන් තරංගාවලියේ වෙළඳ සේවා අංශයේ මම හිතන්නේ සෙලන් බැංකුව ගොඩාක් පසුපසෙන් ඉන්නේ. ඒගොල්ලන්ට ලොකු අභියෝගයක් එල්ල කරනවා සෙලන් බැංකුව කණ්ඩායම. ආයතන බැංකුව කණ්ඩායම. HNB කණ්ඩායම දැන් වසර ගණනාවක් මේ තරංගාවලිය ජයග්‍රහණය කළා. ඔවුන්ගේ ක්‍රීඩකාවන්ගේ වෙනසක් සිදු වුණේ නැද්ද? නැත්නම් මේ කොහොමද මේ ඔවුන් රැකගත්තේ ආධිපත්‍යය? මම හිතන්නේ ගොඩාක් ඇඩ්නැෂනල් බැංකුව කණ්ඩායමේ ක්‍රීඩිකාවන් ගන්න ජාතික කණ්ඩායමේ ක්‍රීඩිකාවන් පමණයි. වෙන පුහුණු කරලා ක්‍රීඩිකාවන් ගන්න ගොඩක් අඩුයි. ජාතික කණ්ඩායම නියෝජන ක්‍රීඩිකාවන් තමයි ආයතනෙ බඳවා ගන්න. ඉතින් ඒ නිසා මම හිතන්නේ ඒක ගොඩාක් ලොකු පිටුවහලක් එන ඕන පුහුණුකාරණයකට ඒකට පුහුණු කරන්න තියෙන්නේ පොඩි දෙයක් කරන්න තියෙන. ඒ නිසා අත්දැකීම් ගොඩාක් බහුලයි. ක්‍රීඩිකාවන් කීප දෙනෙක් තමයි වෙනසක් කළා තියෙන. මල්මි ක්‍රීඩිකා පමණයි මම හිතන්නේ අලුතෙන් එක්ුණේ. සහ අබාධ ලකුණ ජනිත කියන ක්‍රීඩිකාව පමණයි අනීතා. අනෙක් ක්‍රීඩිකාවන් ඔක්කොම මේ ජේෂ්ඨ ක්‍රීඩිකාවන් හිටපු. ඒ වගේම මතක් කළ යුතුයි මේ සජීවී විකාශයට අපිට පූර්ණ සමාදර අනුග්‍රහය ලබා දෙනවා සම්පත් බැංකුව. සම්පත් බැංකුවේ අනුග්‍රහය නිසාවෙන් තමයි මෙම වැඩසටහනේ සාර්ථකත්වයට ලක් වෙන්නට අපේ හැකියාව ලැබුණේ. ඉතින් සම්පත් බැංකුව මතක් කළ යුතුයි. ඒ වගේම වර්තමාන වෙල් සේවා සංගමේ සභාපතිතුමිය තවතුමේගේ ආයතනය බ්ලේකම්තුමිය සේවය කරන ස්ථාන වදේ ලක්මිනි වඩගුරු පිටියේත් සේවය කරන ස්ථාන සම්පත් බැංකුව.
ඉතින් ඔවුන් දෙපළගේ පූර්ණ මඟ පෙන්වීම සහ අධීක්ෂණය මේ තරංගාවලිය පුරා සජීව විකාශයට අපට ලබා ගන්නට හැකියාව ලැබුණා. මේ මොහොතේදී තවත් එක් ලකුණක් ලබා ගන්නවා සෙලාන් බැංක් කණ්ඩායම. සෙලාන් බැංක් කණ්ඩායම ලකුණු 13 දක්වා ලකුණු තත්ත්වයේ ඉහළදී HNB කණ්ඩායම ලකුණු 35ක් ලබාගෙන සෙලාන් බැංකුව පරයමින් HNB තමන්ගේ ජය සයටුවන් කරගන්නට දැන් කෙමෙන් ඉදිරියට ඇදියන ආකාරයක් වෙනුම් කරනවා. රත්නශ්‍රී බැංකුවම ජය ලබාගෙන ඉවරයි මේ මොහොතේ මම හිතන්නේ. ඉතින් ඔය මීට වැඩිය මම හිතන්නේ අතර මේ ලකුණු 70 ආසන්න වෙන යවි කියලා මට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම දැන් ඔබ පාසල් කණ්ඩායම් පිළිබඳව විශාල වශයෙන් කතා බහ කරන පුහුණු කාරණයක් සහ ක්‍රීඩිකාවක් අතීතයේ ඉදිරියේදී පාසල් කණ්ඩායම් තරඟ සඳහා සූදානම්, පාසල් තරඟාවලි සඳහා සූදානම්. කොහොමද පුහුණු වීම සහ ඒ සඳහා ඔබලාගේ සූදානම? මම හිතන්නේ මේ දවස්වල තිබුණු රටේ කාලගුණ තත්ත්වය මත ගොඩාක් අසිරු තත්ත්වය හැම පුහුණු කාරණයක්ම තමයි මේ පුහුණුවෙන් කටයුතු කරේ. කෙසේ හෝ පුහුණු කටයුතු වෙන ගියා. ලබන සතියේ පැවැත්වෙනවා ජාතික පාසල් නෙට්බෝල් තරඟාවලිය කුරුණෑගල මලියදේව බොයිස් ක්‍රීඩාංගණේ. ඒ වගේම ජාතික නෙස්ලේ ආයතනයේ අනුග්‍රහයෙන් පැවැත්වෙන මයිලෝ ජාතික ශූරතාවලිය නොවැම්බර් මාස 11 12 13 දිනයන්හි වෙන්නප්පු ඇල්බර්ට් පීරිස් ක්‍රීඩාංගණේ පැවැත්වෙනවා. ජාතික කනිෂ් නෙට්බෝල් ශූරතාවය නෙට්බෝල් සම්මේලනය මගින් පැවැත්වෙන පොළොන්නරුවේ 4 5 7 දින පැවැත්වෙන මම හිතන්නේ ගොඩාක් ක්‍රීඩිකාවට තෝරා ගන්න පුළුවන් අනාගතේ. මොකද ලබන වසරේ ජූනි මාසයේ ආසියානු කනිෂ් නෙට්බෝල් තරඟාවලිය පැවැත්වෙන කොරියාවේ. ඒකට හොඳ තෝතැන්නම් මම හිතන්නේ මේ කනිෂ් මේ තරඟාවලි තුනේම ක්‍රීඩිකාවන් තෝරා ගැනීම. ලෝක ශූරතා තරඟාවලිය පැවැත්වෙනවා ජූලි මාසයේ. ඒකටත් මම හිතන්නේ නව ක්‍රීඩිකාවන් සොයා ගැනීම සිදු වෙනොත් ගොඩාක් හොඳයි. මම හිතන්නේ සම්මේලනය මම හිතන්නේ මේ වනිට ඒ තැනට යොමු වෙලා ඉවරයි. මම හිතන්නේ හැම තරඟාවලියකම තෝරා ගැනීම පරීක්ෂණයකට නිලධාරීන් පත් කරලා ඉවරයි මම දන්න තරමේ වෙද්දී. ඔව් මතක් කළ යුතුයි වර්තමාන නෙට්බෝල් සංගමේ සභාපතිතුමිය වික්ටෝරියා ලක්ෂ්මී මහත්මිය සහ ලේකම් වශයෙන් කටයුතු කරන සභාපති ලේකම් දෙපළගේ මඟ පෙන්වීමට තමයි මෙම තරඟාවලිය සාර්ථක වන්නේ. මේ මොහොතේදී අප සූදානම් ප්‍රධාන පාලක මැදිරියත් සමග සම්බන්ධ වන්නට නැවතත් තරඟයේ සජීවී දසුන් ඔබට ගෙනීමේ බලාපොරොත්තු වෙනවා. කප් රවුන්ඩ් අප් මේ දවස්වල ඔබ නිරන්තරයෙන් අපි ගැන අවධානයෙන් ඉන්නවා නම් රාත්‍රී 9ට අදත් සුපුරුදු පරිදි වෙච්ච දේ සහ වෙන්න තියෙන දේ පිළිබඳව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රමුඛ කරගෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම විරාට් කොහ්ලිට අවසාන ඕවරේදී යවූ එක පන්දුවක් ඒක නෝ බෝල් එකක්ද නිපන්දුවක්ද ඒකේ විශාල ආందోලනයක් ලෝකේ ඇති වෙලා තියෙනවා. අද දවසේ අපිත් එක්ක ඉන්නේ රොෂාන් අබේසිංහ. රොෂාන් ඒ ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද කියන්නේ? කතා කරමු. අනිවාර්යෙන් ඒ කෙරෙහි අවධානය ඔබ යොමු කරලා රාත්‍රී 9ට ගජ ටීවී ඔස්සේ අපි හමු වෙමු. Any transaction from anywhere, the way you want. My Vishwa, My Bank. Follow me.
Don't follow when you've got the power to lead. Sampath Ladies First offers a range of unmatched benefits and will keep you ahead always. කප් රවුන්ඩ් අප් මේ දවස්වල ඔබ නිරන්තරයෙන් අපි ගැන අවධානයෙන් ඉන්නවා නම් රාත්‍රී 9ට අදත් සුපුරුදු පරිදි වෙච්ච දේ සහ වෙන්න තියෙන දේ පිළිබඳව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රමුඛ කරගෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම විරාට් කොහ්ලිට අවසාන ඕවරේදී යවූ එක පන්දුවක් ඒක නෝ බෝල් එකක්ද නිපන්දුවක්ද ඒකේ විශාල ආందోලනයක් ලෝකේ ඇති වෙලා තියෙනවා. අද දවසේ අපිත් එක්ක ඉන්නේ රොෂාන් අබේසිංහ. රොෂාන් ඒ ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද කියන්නේ? කතා කරමු. අනිවාර්යෙන් ඒ කෙරෙහි අවධානය ඔබ යොමු කරලා රාත්‍රී 9ට ගජ ටීවී ඔස්සේ අපි හමු වෙමු. ගෙනත් දුන්න පැලේ මල් පිපිලා වඩේ සල්ලිත් එවපු එකේ මං හිතුවේ නේ කියලා. පොහොසත් මිනිස්සු ගනුදෙනුවකට එහා කිය බැඳීම් සමුදායක් සම්පත් බැංකුව. ගෙනත් දුන්න පැලේ මල් පිපිලා වඩේ සල්ලිත් එවපු එකේ මං හිතුවේ නේ කියලා. පොහොසත් මිනිස්සු ගනුදෙනුවකට එහා කිය බැඳීම් සමුදායක් සම්පත් බැංකුව. Follow me. Don't follow when you've got the power to lead. Sampath Ladies First offers a range of unmatched benefits and will keep you ahead always. නැවතත් සූදානම් තරගයත් සමග එකතු වන්නට මේ මොහොතේදී HNB ලකුණු 38යි සෙලාන් ලකුණු 13යි.
මේ පරතරය පුරවා ගන්නට පියවා ගන්නට සහ ලකුණු වේගය වැඩි කර ගන්න ලකුණු ලබා ගැනීම වේගය වැඩි කර ගන්නට දැන් ශ්‍රී ලංකා බැංකු කණ්ඩායම මොකද්ද කරන්න ඕනේ? දැන් තුන්වෙනි කාර්තුවේදී මම හිතන්නේ පුහුණුකාරණී උපදෙස් දෙන්න ඇති තරංගයේ කරන විලාසය වෙනස් කරන්න කියලා මම හිතන්නේ ඒ උපදෙස් මත ඒගොල්ලෝ ක්‍රීඩා කරනකොට අපි බලාගෙන සිටිමු. මොකද දක්ෂ පුහුණුකාරණියන්නේ මොකද වෙන්නේ කියන එක. ඇතරම මතක් කළ යුතුයි මේ මොහොතේදී එකතු වුණු ප්‍රේක්ෂකයන්ට ලංකාවේ පාසල් ක්‍රීඩා ශාස්ත්‍රය තුළ දැල්පන්දු ආධිපත්‍ය රැක්ගත් පාසල් බොහොමයක් තිබෙන වර්තමානයේදී අපි මේ පාසල් ටික මතක් කරමු. පාස් මතක් කළා පළමුවෙන් මතක් කරන කුරුණාගල සුද්දපවුලේ කන්නාරාමේ දෙවෙනි පාසලේදී ගත්තව කලුතර බාලිකාව කලුතර කොන්නන්ට එක මාලිදේව පාසල ඒ වගේම කොළඹින් කොළඹ විශාකා විද්‍යාලය මියුසියස් විද්‍යාලය ඒ වගේම ලේඩිස් කාන්තා විද්‍යාලයත් මම හිතන්නේ සෑහෙන දක්ෂතාව පෙන්නපුවා. ඒ වගේම නුවර පැත්තේ නුවර උසස් බාලිකා විද්‍යාලයගේ හිල්ලුඩ් විද්‍යාලයේදී ජාතික පාසල් මට්ටමේ ජයග්‍රහණ ලබාගත් පාසල් දෙක කියන්න පුළුවන්. ඔව් එවන් පාසල් වලින් බිහි වූ ක්‍රීඩිකාවන් ජාතික තලයට ඇවිල්ලා ජාත්‍යන්තර මට්ටමට යන බව අපිට අතීතය තුළම සිටම වර්තමානයේ දක්වා මේ පැහැදිලි අවබෝධයක් තිබෙනවා. ඒ වගේම කොවිඩ් වසංගතය නිසා මේ පාසල් ක්‍රීඩා බොහොමයක් තියන්නට හැකියාව ලැබුණේ නැහැ. මේ වසරේදී මේ පැවැත්වෙන්නේ එසේ නැවතුණු ක්‍රීඩා බොහොමයක්. දැන් ක්‍රීඩකාවන් තෝරා ගැනීමේදී සහ කණ්ඩායම් වලට එකතු කර ගැනීමේදී මේ වසර දෙකක හිඩස පුරවන්න මොන වගේ වැඩපිළිවෙලක්ද සූදානම්ව තිබෙන්නේ? ඇත්තටම පාසල් මට්ටමේ නම් අතන පාසල් මට්ටමේ අය මේ වෙන ඒ වැඩසටහනම් ක්‍රියාත්මක කරලා තියෙනවා. ඒගොල්ලෝ ගොඩාක් අය පාසල් ක්‍රීඩිකාවගෙන් අපිත් පාසල් පුහුණුකාරන් වගේම ඔන්ලයින් තාක්ෂණෝද්‍ය අපි පුහුණුවෙන් කටයුතු කළා. ඒකම දැන් ලෝකයේ ගොඩක් තැන්වල කළා. ගොඩක් ජාතික මට්ටමේ ඕස්ට්‍රේලියාව නිව්සීලන්ත වගේ රටවලත් Zoom තාක්ෂණෝද්‍ය පුහුණුවෙන් කටයුතු කළා. ඉතින් ඒ වලින් යම්කිසි මට්ටමක කියන්නේ ඉහළ ප්‍රවණතාවය පෙන්වුවා ක්‍රීඩිකාවන්. ඉතින් වසර දෙකකට පස්සේ පැවැත්වෙන්නේ ඉතින් ගොඩක් වෙලාවට තරංගාවලි වල තරංගා වෙලාශය අඩුපාඩුවක් දකින්න මේ පාසල් ක්‍රීඩිකාවන්ගේ. ඔව් විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ ඒ පාසල් ක්‍රීඩා තරඟාවලි නොපැවැත්වීම තුළ ඉදිරියේදී අපට මුහුණ දෙන්න අභියෝග බොහොමයක් තිබෙන්න පුළුවන්. ඔබ පූර්ණකාරණයක් විදිහට ඒ අභියෝග මොන වගේද කොහොමද ඒවා ජය ගන්න ඔබ දකින විදිහට විසඳුම්? ඇත්තටම අපි පුහුණු කාලේ සුටක් වේගවත් කළ යුතුයි. කියන්නේ පාසල ක්‍රීඩිකා පුහුණු කරන සතියේ දවස් දෙකක් හෝ තුනක් ඉතින් ඒ කාලේදී ගොඩක් වැඩි කරලා මොකක් හරි ක්‍රමවේදයක් අධ්‍යාපනය තුල අමාත්‍යාංශය තුල යොමු කළොත් ක්‍රීඩිකාවන්ට වැඩි තැනක් දීලා මොකද ඒ පුහුණු කරන ක්‍රීඩිකාවන්ට වෙනම අධ්‍යාපන කටයුතු වලට යොමු කළොත් මම හිතන්නේ මේ ක්‍රීඩා දියුණු කරන් යන්න පුළුවන්. නැත්නම් දෙමාපියන් ක්‍රීඩාවට ළමයි එවන්නේ නැහැ. ගොඩක් අධ්‍යාපනයේ පමණ යොමු කරන්නේ. ඔව් අධ්‍යාපනයත් ක්‍රීඩාවත් දෙකම සම්බන්ධ කර යුතුයි. ඒ තමයි ක්‍රීඩාවේ ජීවගුණය රැකෙන්න වැදගත්ම පණිවිඩය විදිහට අපිට දෙන්න පුළුවන්. මේ මොහොතේදී HNB ලකුණු 40යි ශ්‍රී ලංකා බැංකුව ලකුණු 14යි. ලොකු පරතරයක් තියෙනවා කණ්ඩායම් දෙක අතර. ශ්‍රී ලංකා බැංකුව කණ්ඩායමට අසීරු තත්ත්වයක් විමෙති මම හිතන උදා වෙලා තියෙනවා තරංගේ. ඔව් ඔබ සිතන කාලෙට HNB මොන වගේ ලකුණු මට්ටමකට යාවිද? 40යි 50යි. මං හිතන්නේ 60 70 ලකුණු මට්ටමට HNB කණ්ඩායම් පැමිණෙන්න පුළුවන්. ඔව් එයට අභියෝග කරන්න ශ්‍රී ලංකා බැංකුවට තවත් අවස්ථාවක් තිබෙනවා. නැතුවම නෙමෙයි තව ලකුණු මට්ටම ගැප් එක ඒ පරතරය අඩු කරන ඉදිරියට යන අවස්ථාවක් තියෙනවා. තවම ශ්‍රී ලංකා බැංකුව කණ්ඩායම තව විනාඩි 15ක් පමණ කාලයක් තියෙනවා ක්‍රීඩා කරන්න. ඔව් බලමු ජය පරාජය කෙලෙසක විසඳෙවිද කියලා. නැත්නම් ඔබ සඳහන් කළා මේ ක්‍රීඩිකාවන්ගේ උස මහත වයස ප්‍රශ්නයක් නෙවෙයි. එය හොඳම උදාහරණ දෙනවා මේ HNB කණ්ඩායමේ සහ ශ්‍රී ලංකා බැංකුව කණ්ඩායමේ ක්‍රීඩිකාවන් කීප දෙනෙක් ඒ උදාහරණ සාක්ෂි සහිතව මේ මොහොතේ තරම් කරනවා. ඇත්තටම ඒ ක්‍රීඩිකාවන්ගේ මව්වරුන් ඉන්නවද කීප දෙනෙක් ශ්‍රී ලංකා බැංකුව කණ්ඩායම හැටනස් බැංකුව වගේම වයස හා එහෙම දරුවන් සිටීම ලකුණක් පමණයි කියලා මම හිතන්නේ මේලා කියන්න පුළුවන්. ඔව් එය අභියෝගයක් ඒ අභියෝගේ ජය ගන්න ඔවුන්ගේ ජීවිතය තුළින් ඔප්පු කරලා තිබෙනවා ඒවා අභියෝග නෙවෙයි කියලා. අපි බලමු මේ ඉදිරියට තරඟය පැවැත්වෙනකොට කොහොමද ඔවුන්ගේ ක්‍රියාකාරීත්වය කියලා. දැන් ශ්‍රී ලංකා බැංකුව කණ්ඩායම Taman සතුව පන්දුව තබාගෙන කෙසේ හෝ ලකුණු ලබා ගැනීමේ අවස්ථාව උදා ගන්නට උත්සාහ කරනවා. පන්දුව අසාර්ථක වුණා. මම හිතන්නේ කිසිම පන්දුවක් අසාර්ථක කරන්න හොඳ නැහැ. මේ ශ්‍රී ලංකා බැංකුව කණ්ඩායම අනිවාර්යෙන් ඒ විදුම සාර්ථක කරගන්න යුතුයි. මම හිතන්නේ ඒක තමයි තුන්වෙනි කාර්තුවේදී පුහුණුකාරණී විසින් උපදෙස් අනුව ටිකෙන් ටික ඉදිරියට යන ස්වභාවය පෙන්වු කරනවා. අපි බලමු ඒ ස්වභාවය දිගටම වාර්තාගෙන යනවද කියන එක. ඔව් මේ මොහොතේදී ලකුණු 16යි ශ්‍රී ලංකා බැංකුව ලකුණු 41යි HNB. දැන් නැවතත් HNB ගායන්තිකා පන්දුව ලබා දෙනවා. ලාසිය අපේ දාතත් පන්දුව යොමු කළා සාර්ථක යොමක් ලබා ගත්තා.
විශේෂයෙන්ම මේ තරුණ පුහුණුකාරණියන්ගේ අඩුවක් තිබෙනවා ජාතික මට්ටම තුළ බැලූ බැලමට. මොකක්ද ඔබේ අදහස මේ වෙනුවෙන්? ඇත්තටම ඒක මම හිතන්නේ ඇයිද කියලා මේ අපි හිතන්න අමාරු. ඉදිරියේදීත් අපි තරුණ මේ පුහුණුකාරයන් තමයි මේ යොමු කරන්න. ගොඩක් තැන්වල අපි පිටරටවල දකින්නේ තරුණ පුහුණුකාරණිය. ඉතින් මම හිතන්නේ ඒකට සම්මේලනයේ මගින් සැලසුමක් යොදලා ගියොත් ඉදිරියට මම හිතන්නේ තරුණ පුහුණුකාරණියන් ඉදිරියට යන්න පුළුවන්. ලංකාවේ ජාතික කණ්ඩායම පුහුණුකාරණියන් පවා තරුණ අය දෙනවා මම හිතන්නේ ඉදිරියට මීට වැඩි හොඳ තත්ත්වයක් උදා වේ. දේශීය ඉන්නත් ඕන. නමුත් ඒගොල්ලෝ ඊළඟ පරපුරක් සිටිය යුතුයි. ඉදිරි පසු පෙළක් නිර්මාණය නොකිරීම මේට හේතුවක්ද නැත්නම් ක්‍රීඩිකාවන් පාසල් කාලෙන් සහ අඩු කාලයකින් ක්‍රීඩාව හැර යාම හේතුවක්ද? මොකක්ද මේ ගැටලුව? පැති කීපයක් තියෙනවා. ගොඩක් පාසල් ක්‍රීඩිකාව අධ්‍යාපනයට යොමු වෙනවා, වැඩියෙන් යොමු වෙනවා. ඉතා අල්පයක් තමයි ඉදිරියට යන්නේ. ඉතින් පුහුණුකාරණියන්ගෙත් ඒ වගේම හැමදාම ගොඩක් වෙලාවට පත් වෙන සම්මේලන අනුව පුහුණුකාරණියන් තෝරා ගැනීම සිද්ධ වෙනවා. ඉතින් එහෙම වුණාම තමයි ගොඩක් පුහුණුකාරයන් පසුපස බහිනවා. අපි වැඩක් නැහැ. අපිට තැනක් නැති වෙයි කියන. ඒ තත්ත්වේ නැති කළ යුතුයි. මේ කාලේ දක්ෂතාව පෙන්වන ඒ තියෙන පුහුණුකාරණියන්ට අවස්ථාව ලැබුණොත් මම හිතන්නේ මීට වැඩි හොඳ පුහුණුකාරණ පිරිසක් ලංකාවේ දැක ගන්න පුළුවන්. ඔව් අපි එම කාලයක් උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. එයාගේම විනිශ්චය පැත්තත් බැලුවොත් අපේ විනිශ්චයකරුවන් බැලුවත් මේ ගැටලුව ඒ ආකාරයෙන්ම තිබෙනවා. ඒ ආකාරයෙන්ම තිබෙන ගැටලුව විනිශ්චයකරුවන් වාසගත සැරයක් බිහි වෙනවා. ඒ ශ්‍රේණියේ විනිශ්චයකරුවන් රාශිය. නමුත් ඉදිරියට විනිශ්චයකරුවන් හරි අඩුයි. ඒගොල්ලෝ ගොඩක් අය ඒ සහතිකේ පමණක් ලබාගෙන පැත්තකට ලාගෙන මම හිතන්නේ ඒක අපි නැති කළ යුතුයි. විනිශ්චයකරුවන්ට මාස 6කට වරයක්වත් ඒ පාඨමාලා තියලා ඒගොල්ලොන්ව අප්ඩේට් එකක් කළොත් එහෙනම් මම හිතන්නේ කියන්නේ ඉදිනදා ඒගොල්ලන්ගේ දැනුම නැවත අලුත් කළොත් මම හිතන්නේ පුහුණුකාරවන් බිහි වෙන්නේ ඉස්සරහට. ඔව් ඔබට පෙනෙනවා ඇති HNB කණ්ඩායම අපි කිව්වොත් අත්හදා බැලීම් කරන මේ අවස්ථාවේදී පන්දුව විදීමට එම පන්දු විදින කණුව අසලටම එනවා දුර සිට විදින්න ඒ වගේ කියන්නේ අර ඔවුන් බොහොම සැහැල්ලුවට අරගෙන තිබෙන ආකාරයක් පෙනී යනවා තරඟය. ඇත්තටම ඔව්. ඒගොල්ලෝ ගොඩාක් වෙලාවට පන්දුව යොමු කරන්නේ විදුම් කණුව යටටම ළඟටම ගිහිල්ලා. ඉතින් අර ලෝන් ෂොට් එකක් වගේ යනවා හරිම අඩුයි. කියන්නේ ඒකේ විලාසය පමණයි. මොකද නමුත් එම ලෝන් ෂොට්ස් එම ගියාන් තමයි අතට අපේ ක්‍රීඩාවේ සමාන ලස්සන භාවයත් අඩු වෙලා තියනවාදෝ කියලා මට හිතෙනවා ගොඩක් වෙලාවට. නැවත සාර්ථකයි දර්ශිකාගේ පන්දු විදින. ඊට හේතුව දර්ශිකාගේ උස ප්‍රයෝජනයට ගන්න මින් ඔවුන් ඉතාමත් ආසන්නයට ගිහිල්ලා ලකුණු ලබා ගන්නට. ඒක තමයි ඔබ හරි නිවැරදි විකියමන. ඔව් ලකුණු 44 HNB ලකුණු 18යි සෙලාන් බැංකුව. ජාතික කණ්ඩායම තුලත් මේ ක්‍රියාකාරකම වෙනවා. ඔබ ජාත්‍යන්තර තරඟ අපේ ශ්‍රී ලංකාව නියෝජනය කරමින් බැලුවොත් ජාත්‍යන්තරය තුලත් මේ උස ප්‍රයෝජනට ගන්නවා ශ්‍රී ලංකාව. අනිවාර්යෙන්ම උස ක්‍රීඩිකාවක් තමයි සිටීම තමයි මම හිතන්නේ අපේ ආසියානු ශෘංඛලය දිනීමේ රහසත්. දර්ශක අමතක නොකළොත් තර්ජනයේ ශිවලිංග අභිමාණයෙන් අපි ඒක අමතක කරන්නේ නැහැ කවදාක්වත්. ඇය